ශ්‍රීලාංකික හැම කෙනෙක්ටම මේ 2022 අවුරුද්දේ සුබ 74 වෙනි නිදහස් දිනයක් වේවා කියලා කටක් කරලා රෙද්දක් ඇඳගෙන කියන්න පුළුවන් කමක් අපිට තියෙනවද? අපි ඒ ගැන කතා කරමු. Import Season 2 Episode 5 නිදහසට මාවත නිදහස අපි දැන් මේ කතා කරන්න යන්නේ 74 වෙනි නිදහස ගැන ශ්‍රී ලාංකිකයෝ විදිහට නිදහස කියන්නේ මොන වගේ දෙයක්ද අපිට පාරේ බහැලා යන්න පුළුවන් ඕනම වෙලාවක අපිට ඇත්ත කතා කරන්න පුළුවන් නිදහසේ ප්‍රශ්නයක් නැහැ කාගෙන්වත් බාධාවක් නැහැ ඔන්න නිදහස නැත්නම් අපිට මානසිකව නිදහස කියන එක තියෙන්න ඕන අපිට කැමති ඇඳුමක් සංවර පරිසරයට ඔබින ඇඳුමක් ඇඳගෙන යන්න පුළුවන්කම තියෙන්න ඕන. තව කෙනෙක්ට කතා කරන්න, තමන්ගේ අදහස් ප්‍රකාශ කරන්න නිදහස කියන එක තියෙන්න ඕන. අයිතිය තියෙන්න ඕන. ඕන ඕක තමයි නිදහස. අපි ওই නිදහස කියන එක තව දුරටත් තේරුම් ගන්න බලමු. මෙන්න මේ කියන කාරණේ ඔස්සේ. අපි ජන සම්නිවේදනය කියන කාරණේ ගත්තාම අපිට ගොඩක් අද මූණ දෙන්න වෙලා තියෙන දෙයක් නෙමේ ජන සම්නිවේදනය කියන දේ. මොකද අපි YouTube channels දකින්නවා නැත්නම් TV එකේ channels අපි දකින්නවා. ඒ channels වල ප්‍රවෘත්ති නිවේදනය වෙනවා නැත්නම් එක එක කාරණා සිද්ධ වෙද්දී ওই ජන සම්නිවේදනය කියන කාරණේ ජන සම්නිවේදනය කියන කාරණේ ලොකුම කොටස අපි ගත්තාම ඕක තමයි ජන සම්නිවේදනය කියන්නේ. ඒ කියන්නේ ග්‍රාහකයෝ ඉන්නවා විශාල පිරිසක්. දැන් මම ඇවිල්ලා සම්නිවේදකෙක්. මම පණිවිඩයක් ඔයාලට දෙනවා. නැත්නම් ඒ වගේම YouTube channels තව කරන කට්ටිය පණිවිඩ ඉදිරිපත් කරනවා. එතකොට ඒ පණිවිඩය ලබා ගන්න ග්‍රාහකයෝ ඉන්නවා. හැබැයි මම දැන් මේ වීඩියෝ එක රෙකෝඩ් කරන වෙලාවේ නැත්නම් මට මේ අවස්ථාවේදීම ඔයාලගේ ෆීඩ්බැක් එක ලබා ගන්න හම්බෙන්නේ නැහැ. එතකොට ඕක තමයි ජන සම්නිවේදනය කියන්නේ ලොකුම කොටස. සම්නිවේදනයේ තියෙන ලොකුම කොටස. ඊට පස්සේ අපි ඔයගෙන් තව චුට්ටක් ඔය කුට්ටිය අපි තව චුට්ටක් කඩාගෙන පහළට එද්දී ඔය කොටස අපි තව චුට්ටක් පොඩි කරගද්දී අපිට හම්බෙනවා සමූහ සම්නිවේදනය කියන එක. සමූහ සංවේදනයේ කියන එකේදී තියෙන්නේ ජන සංවේදනයේදී අර ෆීඩ්බැක් එක ආවෙ නෑනේ. සමූහ සංවේදනයේදී මේ ෆීඩ්බැක් එක එනවා. නිකන් හරියට දේශනයක් වගේ. දේශකයෙක් තමන්ගේ ශ්‍රාවකයන්ට දේශනයක් ඉදිරිපත් කරනවා. දේශනය ඉදිරිපත් කරද්දී ශ්‍රාවකයන්ට පුළුවන්කම ලැබෙනවා ප්‍රශ්න අහන්න. නැත්නම් අදහස් ඉදිරිපත් කරන්න. ගැටලු තියෙනවා නම් ඒ දේවල් निराකරණය කරගන්න. දේශකයාගෙන් ඒ වෙලාවේ ඒ මොහොතේ දේවල් කතා කරලා විසඳගන්න. නැත්නම් ඒ තොරතුරු හුවමාරු කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඔන්න ඕකට තමයි අපි කියන්නේ සමූහ සම්නිවේදනය කියලා. එතකොට අපි ওই කොටස තව චුට්ටක් පුංචි කරගද්දි සමූහ සම්නිවේදනයේ තව චුට්ටක් පුංචි කරගද්දි අපිට හම්බ වෙනවා අන්තර්පුද්ගල සම්නිවේදනය. අන්තර්පුද්ගල සම්නිවේදනය කියන්නේ පුද්ගලයෝ දෙන්නෙක් සම්නිවේදනය කරනවා. ඒ කියන්නේ අර අච්චර ලොකු පිරිසක් නෙමෙයි පුද්ගලයෝ දෙන්නෙක්. මමයි ඔයයි මේ වීඩියෝ එක කරන මමයි තව කෙනෙකුයි. එතකොට අපි දෙන්නට එක මොහොතේ අදහස් බෙදා ගන්න අවස්ථාව ලැබෙනවා. ප්‍රශ්න තියෙනවා නම් විසඳ ගන්න අවස්ථාව ලැබෙනවා එක මොහොතේ. එතකොට ඔය කාරණේ අපි තව චුට්ටක් පොඩි කරගත්තොත් නැත්නම් අපි මේ සම්නිවේදනය කියන කාරණේ මූලිකම ස්වරූපයට කුඩාම කොටසට ආවොත් ඒකේ තියෙන්නේ අන්තර්වර්තී පුද්ගල සම්නිවේදනය. ඒ කියන්නේ තමා ඇතුළේ කරන සම්නිවේදනය. ඔය කාරණය හරිම වැදගත් වෙනවා නේද? අර ලොකුම කොටස වෙන ජන සම්නිවේදනයට ගියත් මම ඔයාලට අදහසක් ඉදිරිපත් කරාදී මම ඇතුළේ හිතලා බලනවා. මම ප්‍රැක්ටිස් කරනවා. මේ කියන්න යන දේ ගැන මම සූදානම් වෙනවා. එතකොට මගේ ඇතුළේ හරියට අන්තර්වර්ති පුද්ගල සම්නිවේදනයක් උනේ නැත්තම් මම දෙපාරක් හිතනවා මම මේක කරනවද නැද්ද? කියනවද නැද්ද? ඔන්න ඔය කියන කාරණේ. නැත්නම් සමූහ සම්නිවේදනයේදී අන්තර්පුද්ගල සම්නිවේදනයේදී ඕක හරිම වැදගත් දෙයක්. ඒ කියන්නේ පංචේන්ද්‍රයන් ඔස්සේ අපිට එන දැනුම අපි කැල්කියුලේට් කරලා නැත්නම් අපි මේ දේවල් ගණනය කරලා හිතලා බලලා අපි ඇතුලේ අපි තීරණ ගන්නවා. අපි හිතලා බලනවා අන්තර්වර්ති පුද්ගල සම්නිවේදනයේ විදිහට මම මේක කියනවද නැද්ද? මම මේක කරනවද නැද්ද? මේ දේ හොඳද නැද්ද කියන එක. එතකොට නිදහස කියන එක අපි ලොකු උත්සව විදිහට ගත්තට ලොකු සැනකෙළි විදිහට ගත්තට එක එක අවස්ථා විදිහට අලුත් ඇඳුම් පැළඳුම් විදිහට නැත්නම් අපි භාෂා විදිහට ඕක කඩාගෙන ගත්තට ಜಾති විදිහට ආගම් විදිහට ඕක කඩාගෙන ගත්තට නැහැ. නිදහස කියන දේ අපේ මේ මනස ඇතුලේ තියෙන දෙයක්. අපිට දැනෙන්න ඕන දෙයක්. හරියටම නිදහස කියන එක දැනෙන්න ඕන අපේ මනසට. එතනින් තමයි මේ කාරණේ පටන් ගන්නේ. මානසික නිදහස ඔස්සේ තමයි මේ කාරණේ පටන් ගන්නෙ. එතනින් තමයි මේ කාරණේ ඉදිරියට යන්න පටන් ගන්නෙ. එතකොට ඔය කියන මානසික නිදහස ගැන කතා කරද්දී අපි ලෙඩක් ගත්තොත් පර්සනලයිස් වෙනවා. නැත්නම් එක එක පුද්ගලයාට එක එක විදිහට බලපානවා. දැන් මේ කොරෝනා ගත්තත් එහෙමයි. නැත්නම් ගැස්ට්‍රික් අම්ලපිත්තේ ගැස්ට්‍රයිටිස් කියන ලෙඩේ ගත්තා. දැන් හිතන්න දෙන්නෙක්ට එකම වර්ගයේ උණක් හැදෙනවා.
ඒ රෝග ඉතිහාසය නැත්තම් ඒ දෙන්නගේ ජීවන පැවැත්ම ක්‍රමවේද මීට කලින් බෙහෙත් තරම් තියෙන විදිහ ඒ දේවල් දොස්තර අහලා බලලා තමයි මේ අයට බෙහෙත් නියම කරන්නේ ඉංග්‍රීසි වෙදකම නම් සිංහල වෙදකමත් එහෙමයි සර දේවල් කන්න එපා කියලා කියන්නේ අන්න ඒ වගේ එතකොට එතනදී කෙනෙක්ට අම්ල පිත්තේ තිනා මේ කෙනාට අම්ල පිත්තේ නැහැ එහෙනම් මේ කෙනාට බෙහෙත් දෙද්දි අම්ල පිත්තේ ගැස්ට්‍රික් ගැස්ට්‍රයිටිස් තියෙන කෙනාට බෙහෙත් දෙද්දි ඔමෙප්‍රසෝල් එකක් එක්ක තමයි බෙහෙත් එක දෙන්නේ මොකද මේ බෙහෙත් එක සැරනම් ඒ කෙනාට අර ගැස්ට්‍රික් කියන තත්ත්වය උග්‍ර වෙන්න පුළුවන් දෙන්නටම තියෙන එකම ලෙඩේ උණ කියන එක එකම උණ හැබැයි ගැස්ට්‍රික් කෙනාට බෙහෙත් දෙද්දි ඔමෙප්‍රසෝල් එකක් දෙනවා ඒ වගේම මෙයාට ඇතම් විටක වොමනා උනොත් කියලා ගන්න ඔමෙප්‍රසෝල් එකක් දෙනවා නැත්තම් මෙයාට අවශ්‍ය වෙන්නේ නැහැ එයාගේ හිස්ට්‍රි එක බලපුවාම එයාට එහෙම ප්‍රශ්නයක් නැහැ හැබැයි මේ කෙනාට ඒක දෙන්න ඕන නැතෝ ගියොත් එයාට අර ගැස්ට්‍රික් කියන එක වැඩි වෙනවා මේ ලෙඩෙත් එක්ක මේ ලෙඩෙට ලෙඩෙට සමපාතිව ඉතින් ඔන්න ඔය වගේ නිදහස කියන කාරණයත් අපි එක එක්කෙනාගේ මනස් වලට දැනෙන්නේ එක එක විදිහට අපි ගත්තාම චේගෙවාරා නැත්තම් පිටරට සීත රටවල තාක්ෂණය නැත්තම් ඒ ක්‍රමවේද ඒ ක්‍රමවේද අපි කතා කරනවා නම් අපේ රටට හරියයි කියලා නැත්නම් අපි ඒව අපේ රටට ඇප්ලයි කරන්න හදනවා නම් එතන ලොකු ප්‍රශ්නයක් අපිට පතු වෙනවා මොකද අපි සීත රටක මිනිස්සු නෙමෙයි අපි සමකාසන්නී මිනිස්සු අපිට එහෙනම් තිබිලා තියෙන අපේ ක්‍රමවේද මේ පන්ති අරගල පන්ති ભેද ඔස්සේ ගියා නම් අපි මේ වෙද්දි ගොඩ ගිහින් තියෙන්න ඕන හැබැයි අපි ගොඩ ගිහින් නැහැ මොකද දැන් අද වෙද්දි හුඟ දෙනෙක් කතා කරන්න පුරුදු වෙලා ඉන්න නැත්නම් කතා කරන්න පෙළඹෙන මාතෘකාවක් තමයි මේ 100% ගැන නැත්නම් ඒක තමයි අපිට තියෙන එකම විකල්පය කියලා මේ හැමෝම ගත්තාම මේ 225ම ගත්තාම පාටි එකකට ගියාම එක ටේබල් එකක එකට කනපොන පිරිස එතකොට අපිට නැත්තම් අපි ওই අවුරුදු 5න් 5ට අවුරුදු 5න් 5ට ගියේ ක්‍රමයේ ඔස්සේ අපි මේ අවුරුදු 74 ඇතුළත දිනලා තියෙන්න ඕන අපිට එහෙම හම්බුන්නේ නැහැ දිනන්න එහෙනම් අපි දැනගන්න ඕන මේක අපිට වෙන කොහේ හරි මෙතන වැරදිලා තියෙන්නේ අපි එතන හදාගත්තොත් අපිට මේක ගොඩ දාගන්න පුළුවන් වෙයි කියලා මොකද හුඟ දෙනෙක් කියන කතාව තමයි අපි මේ නිදාහණයක් උඩ පහරන జాතියක් කියලා. ඒ කියන්නේ මෙච්චර හොඳ දේවල් තියෙන තැනක අපි කිසිම වැදගත්කමක් නැති විදිහට හැසිරෙනවා කියලා. මට මේකට උදාහරණයක් විදිහට නැත්තම් මට මේ ගැන කතා කරද්දී හොඳ දෙයක් ඔළුවට එනවා. මොකද අපි ප්‍රශ්න කරන්නේ. ඒ කියන්නේ අපි ප්‍රශ්න කරලා අහන්නේ අපිටයි මෙහෙම වෙලා තියෙන්නේ. හැමෝම කියන්නේ අපිට මෙහෙම වෙලා තියෙනවා. අපි මේ නිදාණයක් උඩ පහරන జాතියක්. අපි මෙහෙම කරන්නේ. අපි එහින්ද මෙහෙම වෙලා තියෙන්නේ. හැබැයි කවුරුත් අහනවද? අපි ඒකට මොකද කරන්න ඕන? නැත්නම් අපි මේ වැඩේ ගොඩ දාගන්නේ කොහොමද? අපි හැමදාම කියන්නේ අපි සංවර්ධනයේ වෙමින් පවතින රටක් කියලා. එහෙනම් අපි සංවර්ධිත රටක් වෙන්න මොකද කරන්න ඕනේ කියන ප්‍රශ්නේ අපි අහන්නෙත් ඇයි? ඔතනදි මට එනවා හොඳ පොතක් ගැන කතා කරන්න. මුලින්ම මම ස්තුතිවන්ත වෙන්න ඕන මගේ ඩොකියුමන්ටරි එකෙත් රඟපාපු මගේ තීසිස් එකේ දිලීප මල්ලි. ඔබට ස්තුතියි මොකද හේතුව යන් ටැබ්ලොයිඩ් එකේ කොලම් එකක් ලියන කැලුම් අයියා. මේ පොත මම ඔයාලට කියන්න ඕනම දෙයක්. කැලුම් වැලිගම අයියාගේ ජීවිතය වෙනස් කරන කතා කියන පොත්වලින් තමයි මමත් කියවන්න ගන්නේ කැලුම් වැලිගම අයියාගේ පොත්. මගේ සහෝදරයාත් දෙවෙනි සහෝදරයාත් බොහොම ආදරය කරන චරිතයක්, ආශා කරන චරිතයක්, පොත් කියවන චරිතයක්. මම පිටරටටත් මේ පොත් යවනවා. කැලුම් අයියත් ඒ කතා කරලා මේ පොත මම මිලදී ගන්නේ 2018 දී. කැලුම් අයියාගේ සයින් එකක් මට ලබා ගන්න හම්බෙනවා මේ පොතට. මේ පොතේ විශේෂ කාරණයක්. ඒ කියන්නේ මෙතන මේ ෂර්ලොක් හෝම්ස් කතන්දර කියවපු අයටත් ෂර්ලොක් හෝම්ස් කතන්දර කියලා නැති අයටත් බොහොම හොඳට තමන්ගේ ජීවිතයට අවශ්‍ය දේවල් හොයාගන්නේ කොහොමද කියන එක මේ පොතේ බොහොම ලස්සනට කියලා දෙනවා. අන්න ඒකෙදි මම මේ හරිම ආස තැනක් ඔයාලත් එක්ක බෙදා ගන්න අපිට අවශ්‍ය වෙන තැනක්. මේක ගැන කියනවා නම් ඔන්න දැන් කා එකක් යනවා එළියේ. මේකත් ඒකට සම්බන්ධයි. ටොයෝටා ප්‍රශ්න පහ. ටොයෝටා සමාගමේ නිර්මාතෘ සකිචි ටොයෝඩා සිය කර්මාන්ත ශාලාවේ හෝ නිෂ්පාදන ක්‍රියාවලියක හෝ ටොයෝටා මෝටර් රථයක දෝෂයක් හෝ ගැටලුවක් ඇති වුණු විට එම ගැටලුවට හේතුව මූලික හේතුව සොයා ගැනීමට අපූරු ක්‍රමයක් භාවිතා කළා. එය පහ උයෙහි වශයෙන් කළමනාකරණයේදී හඳුන්වනවා. එනම් කිසියම් ප්‍රශ්නයක් ඇති වුණු විට එම ප්‍රශ්නය ඇයි කියන ප්‍රශ්නය ඔස්සේ පස් වතාවක් දිගින් දිගටම ප්‍රශ්න කිරීමෙන් අදාළ ගැටලුවට හේතු වන මූලිකම ගැටලුව සොයාගත හැකි බව ඔහු විශ්වාස කළා. පස් වතාවක් ඇයි කියන ප්‍රශ්නය ඔස්සේ කිසියම් ගැටලුවක මූලික හේතුව සොයාගන්නේ කොහොමද කියන කරුණ වඩාත් හොඳින් තේරුම් ගන්න පුංචි උදාහරණයක් වෙත අපගේ අවධානය යොමු කරමු. මේ කැලුම් අයියාගේ වචන. ගැටලුව. පෝස්ටර් නියමිත දිනට නොලැබුණු නිසා පාරිභෝගිකයා ඉන්නේ අසතුටින්. දැන් අපි බලමු එම ගැටලුවට හේතුන මූලික ප්‍රශ්නේ ඇයි කියන ප්‍රශ්න පහක් ඔස්සේ හොයාගන්න ආකාරය. එසේනම් පාරිභෝගිකයා අසතුටින් ඉන්නේ ඇයි කියන ප්‍රශ්නය ඔස්සේ අපි ඉදිරියට යමු.
පළවෙනි ඇයි කියන ප්‍රශ්න. පාරිභෝගිකයා සතුටින් ඉන්නේ ඇයි? ඒකට දෙන උත්තරේ තමයි පාරිභෝගිකයාට පොරොන්දු වෙන දිනට පෝස්ටර් ලබා දෙන්න නොහැකි වුණ නිසා. මේ දැන් ස්වාමියා අහනවා, එම්ප්ලොයි අහනවා එම්ප්ලොයිස් ලගින්. එයාලා උත්තර දෙනවා. මේ මෙයාට දැන් ඕන හරියට මේකේ ප්ලොට් එකට යන්න, මූලිකම වෙච්ච කාරණේට යන්න. දෙවෙනි ඇයි කියන ප්‍රශ්න. නියමිත වෙලාවට පෝස්ටර් බාර දෙන්න බැරි වුණේ ඇයි? එතකොට අර කට්ටිය උත්තර දෙනවා, ඒ වැඩේ කරන්න අපි හිතුවට වඩා වෙලාවක් ගියා. තුන්වෙනි ඇයි කියන ප්‍රශ්නේ. හිතුවට වඩා වෙලාවක් ගියේ ඇයි? අතරමඟදී තීන්ති වරණ නිසා තීන්ත ගේන්න සිද්ධ වුණා. හතරවෙනි ප්‍රශ්නේ. ඇයි කියන හතරවෙනි ප්‍රශ්නේ. වැඩේ පටන් ගන්න කලින් ප්‍රමාණවත් පරිදි තීන්ති තියනවද කියලා බලන්න බැරි වුණේ ඇයි? අපේ තීන්ත ගබඩා කිරීම අක්‍රමවත් නිසා තීන්ත ප්‍රමාණය බලන්න ක්‍රමයක් නැහැ. අර කට්ටිය උත්තර දෙනවා. ඊට පස්සේ පස්වෙනි ඇයි කියන ප්‍රශ්නෙට එනවනම් තීන්ත ගබඩා කිරීම අක්‍රමවත් ඇයි? තීන්ත ගබඩා කිරීමට විධිමත් ක්‍රමවේදයක් භාවිත නොකිරීම. එම ආයතනයේ හේත ගැටලුවට මූලික හේතුව වෙන්නේ තීන්ත ගබඩා කිරීමට විධිමත් ක්‍රමයක් ආයතනයේ නොතිබීම. නමුත් එම කරුණ අනාවරණය වුණේ පස්වරක් ඇයි කියලා අහපු නිසා. එහෙම දිගින් දිගට ප්‍රශ්න කරේ නැත්නම් ඔවුන් ගැටලුව ලෙස වටහා ගන්නේ සැබෑ ගැටලුව නොවේ. එවිට ප්‍රශ්නේ తాවකාලිකව අමතක වෙන අතර දිගු කාලීනව විසඳෙන්නේ නැහැ. බොහෝ වෙලාවට ආයතනවලත් පුද්ගලයන්ගේ ජීවිතවලත් වෙන්නේ අන්නේ දේ තමයි. සැබෑ හේතුව වෙනුවට මතුපිටින් පෙනෙන වෙනත් හේතු තමයි බොහෝ විට අනාවරණය කරගන්නේ. ප්‍රශ්නේ මුලට යන්න ඕනේ කියලා බොහෝ දෙනෙක් අහලා තිබුණත් බොහෝ දෙනෙක්ට ප්‍රශ්නේ මුලට යන්න තේරෙන්නේ නැහැ. ටොයෝටා ආයතනයේ ඉහත සරල ක්‍රමීතා ඉක්මනින් ප්‍රශ්නේ මුලට ගෙනියනවා. අප ජීවිතයේ මුහුණ දෙන සමහර ගැටලු වලට විසඳුම් නැවත නැවත ප්‍රශ්න කිරීමෙන්ම සොයාගත හැකි. බොහොම ස්තුතියි කැලුම්මයි. මොකද අපේ රටට වෙලා තියෙන ප්‍රශ්න ගැන කතා කරන්ද අපි මේ ප්‍රශ්නට උත්තරයක් හොයන්න. ඇයි මෙහෙම වෙලා තියෙන්නේ? අපි මොකද්ද මේකට කරන්න ඕන කියන දේ ගැන හොයන්න අපිට බොහොම හොඳ මූලික අවස්ථාවක් ලබා දෙනවා කැලුම් අයියා. ඒ ගැන බොහොම ස්තුතියි. අපි මෙතනින් ඉස්සරහට ගිහින් බලමු අපිට මේ 74 ඉඳලා මොනවා හරි දෙයක් කරගන්න පුළුවන්ද කියලා. Yes. මමත් ඔය විදිහට ප්‍රශ්න පහක් හදාගත්තා. අපි මේ ප්‍රශ්න පහෙන් උත්සාහ කරලා බලමු කොතනද මේකේ හරියටම ප්‍රශ්නේ තියෙන්නේ. අපි මේ ප්‍රශ්නට උත්තරය දුන්නොත් අර කැලුම් අයියා කිව්වා වගේ අපිට පුළුවන් වෙයි අර ලොකු ප්‍රශ්නේට උත්තරයක් හොයාගන්න. මගේ පළවෙනි ප්‍රශ්නය. අපි දැන් හුඟ දෙනෙක් කියන්නේ මේ නිදාණයක් උඩ පහරනවා කියලානේ. අපි ඒකෙන්ම පටන් ගමු. නිදාණයක් උඩ පහරන්නේ ඇයි? කෙනෙක් නිදාණයක් උඩ පහරන්නේ ඇයි? දැන් අපිට සාමාන්‍යයෙන් කැසිකිලි කාර්යය කරන්න විශේෂිත ස්ථානයක් තියෙනවා. නැත්තම් අපි කවදාවත් ගෙදරක සාලෙ මැද්ද ගිහිල්ලා පහරන්නේ නැහැ. නැත්තම් මුදල් තියලා තියෙන ප්‍රදේශයක, නැත්තම් බැංකුවක සේප්පුවක අපි පහරන්නේ නැහැ. අපිට ඒ කැසිකිලි කාර්යය කරන්න නියමිත ස්ථානයක් තියෙනවා. එදා මිනිස්සු නම් කැලේට ගියා. ඒ කියන්නේ අනිත් අය යන්නේ නැති තැනකට, අනිත් අයට කරදරයක් වෙන්නේ නැති තැනකට, නියමිත තැනකට ගියා. එතකොට අපි ඇයි මේ නිධානයක් උඩ පහරන්නේ? ඒ කියන්නේ අපිට අවබෝධයේ ප්‍රශ්නයක් නේද? අපි මේක නිධානයක් කියලා දන්නේ නැති නිසා නේද? හරියට නිකන් අන්ධයයි මැණිකයි අතර කතාව වගේ. අන්ධයට මැණික කියන්නේ නිකම්ම නිකන් ගලක්. අන්ධය මැණිකට පයින් ගහ යනවා. ඇයි? අන්ධයට ඒකේ වටිනාකම තේරෙන්නේ. එතකොට මේ නිධානය උඩ පහරන්නේ ඇයි? අපි මේ නිධානය ගැන නැත්තම් මේ නිධානයේ වටිනාකම අපි දන්නේ නැති හින්දා. ඔන්න මගේ දෙවෙනි ප්‍රශ්නෙට මම දැන් එනවා. නිදානේ වටිනාකම දැනෙන්න ඕන කොහෙටද? නැත්නම් කාටද? නිදානේ වටිනාකම දැනෙන්න ඕන කාටද? දැන් අපි අතර මේ නිදානයක් තියෙනවා නම් ඒක දැනෙන්න ඕන මේ නිදානේවට ඉන්න අපිට. ඒ කියන්නේ ශ්‍රී ලංකාව කියන නිදානේ වටිනාකම දැනෙන්න ඕන මේ ශ්‍රී ලංකාවේ ජීවත් වෙන මිනිස්සුන්ට. අපිට අද සුද්දට තේරෙනවා ඒක. පිටරට ඉන්න මිනිස්සුන්ට තේරෙනවා මේ නිදානේ වටිනාකම. ඒකනේ මිනිස්සු සුද්ද මේ රටට එන්න මෙච්චර වළිකන්නේ, ගතකන්නේ. හැබැයි අපිට තේරෙන්නේ නැහැ ඒකේ තියෙන වටිනාකම. ඔන්න දෙවෙනි ප්‍රශ්නේ, කාටද දැනෙන්න ඕන මේ අපිට, මේ රටේ ජීවත් වෙන අපි ජනතාවට? මගේ තුන්වෙනි ප්‍රශ්නේ, මිනිස්සුන්ගේ කොහෙටද නිදහස කියන කාරණේ දැනෙන්නේ? තවත් හොඳ ප්‍රශ්න. දැන් අපි නිදහස කියලා අපි සෝෂල් මීඩියා වල පෙන්වන්න හදනවා. අපි සතුටු වෙනවා කියලා අපි එක එක දේවල් පාටිස් ගන්නේ වගේ, නැත්නම් එක එක අවස්ථාවල අපි එළියට ගියා කියලා අලුත් ඇඳුමක් ගත්තා කියලා, එක එක විදිහ ඇඳුම් ඇඳා කියලා ඉන්ස්ටාග්‍රෑම් වගේ එක බලපුවම අපේ මිනිස්සු ඉන්න සතුට මාරයිනේ. මේ අපි මේ දකින්න බොරුවක්ද කියලා අපිට හිතන අවස්ථා එනවා. වලටත් එහෙම ඇවිල්ලා නැද්ද? මට නම් එහෙම ඇවිල්ලා තියෙනවා. මේ අපි ඇත්තද කරන්නේ? අපි හොඳට හිතලා බලපුවම මේ ළඟදි දවසක ඔස්ට්‍රේලියාවේදී මිය යනවා අපේ ශ්‍රී ලාංකිකේ. තමන්ගේ දරුවෝ දෙන්නත් ඒත් එක්ක මිය යනවා. ඒ කාරණේදී ඔහු බොහොම සතුටින් හිටපු කෙනෙක්. ඔහුට වේදනාවක් තිබ්බා කියලා ඔහු කිව්වත් ඔහු පෙනුමෙන් ඒක පෙන්නපු කෙනෙක් නෙමෙයි. සුසාන් සිං කියන පුද්ගලයා, ඒ දක්ෂ රංගන ශිල්පියා, එහෙම එළියෙන් පෙන්නපු කෙනෙක් නෙමෙයි. බොහොම ලස්සන සිනහාවක් තිබ්බ කෙනෙක් තමයි සුසාන් සිං කියන්නේ. හැබැයි ඔහු සෙනසුරු ග්‍රහයාගේ බලලු ගැන
අධ්‍යයනය කරලා තියෙනවා. ඒ කියන්නේ ඔහු බොහොම අමාරු කාලයකට මුහුණ දීලා තියෙනවා. ඔහු එළියෙන් නොපෙන්නුවට ඔහුගේ ඇතුලේ බොහොම අමුතු කාලයකට ඔහු මුහුණ දීලා තියෙනවා. ඔහු ඒක එළියට පෙන්වුවේ නැහැ. හැබැයි ඇතුලේ එහෙම කතාවක් තිබිලා තියෙනවා. එතකොට අපි මේ ඉන්න මිනිස්සුන්ට මේ හරිම නිදහසෙන් ඉන්නවා, හරිම සැනසීමෙන් ඉන්නවා, කිසි ප්‍රශ්නයක් නැතුව ඉන්නවා වගේ කියලා පෙන්නන මිනිස්සු ඇතුලේ ඇත්තටම ඔය කියන නිදහස තියෙනවද? ඔය නිදහස මිනිස්සුන්ට දැනෙනවද? බෑග් එකක් ඇතුලේ ගත්තාම එක එක පේන් කිලර්ස්, වේදනානාශක බොහොමයක් සංගවගෙන ඉන්න මිනිස්සුද ඉන්නේ? ඇත්තටම නිදහස කියන්නේ දේ අත්දකින්නවද? අපි ඔන්න ඔය කාරණේ හොඳට අවබෝධ කරගමු, හිතලා බලමු. ඔන්න එනවා මගේ හතරවෙනි ප්‍රශ්නය. ඇත්තටම මේ නිදහස තේරුම් ගන්න තරම් අපේ මනස් නිදහස්ද? අපේ මේ මනස නිදහස්ද? මේ නිදහස තේරුම් ගන්න තරම් අපි එහෙම තත්ත්වයක දින්නේ? අර දැනෙන මනසට නම් ඒ මනස නිදහස්ද අපේ? ඔය ප්‍රශ්නේ ඔයාගෙන් අහලා බලන්න. මම මගෙන් අහලා බලන ප්‍රශ්නයක් ඕක. මේ නිදහස කියන දේ උත්සවාකාරයෙන් නිකම් මේ බොරුවට පෙන්න නිදහසට වඩා අපේ අන්තර්වර්තීව අපි ඇතුලේ හිතලා බලද්දී අපිට මේ නිදහස කියන එක තේරෙනවද, දැනෙනවද? මොකද අපි අපේ මනස ක්‍රියා කරන හැටි දන්නවද? මනස නිදහස් හරි, මනස නිදහස් නෑ හරි, මනස නිරවුල් හරි, මනස නිරවුල් නෑ හරි කියලා කියන්නේ අපි මේ මනස හැසිරෙන විදිහ දන්නවද? ඒ ගැන අපිට අවබෝධයක් තියෙනවද? හොඳට හිතලා බලමු. ඔන්නෙනවා මගේ පස්වෙනි ප්‍රශ්නෙට. එතකොට නිදහස නැති වෙලා තියෙන්නේ හරියටම ගත්තොත් අපේ මනසින් නේද? අපි හොඳට හිතලා බලුවොත් දැන් හතරවෙනි ප්‍රශ්නේ අපි අහුවනේ අපේ මනස නිදහස්ද කියලා. ඔයාගෙන් අහලා බලන්න, මම මගෙන් අහලා බලන ප්‍රශ්නේ. එතකොට හරියටම ගත්තොත් මේ නිදහස නැති වෙලා තියෙන්නේ අපි ජාතීන් අතර කතා කරද්දී, අපි මේ සුද්ධන්ට බරපටල පටවද්දී, නැත්නම් අපි එක එක අයට මේ බර පටවන්න උත්සාහ කරද්දී හරියටම ගත්තොත් මේ අපේ මනසේ නේද අපිට නිදහස නැති වෙලා තියෙන්නේ? අපි තුල නේද මේ නිදහස නැති වෙලා තියෙන්නේ? ඔන්න අපි හොඳ තැනකට එනවා. අපි මේ 74ක් තිස්සේ අපිට මොකද වෙලා තියෙන්නේ කියන ප්‍රශ්නේ ඔන්න දැන් අපි අහුවා. අපිට වෙලා තියෙන්නේ අපේ මනසට නිදහස නැති වෙලා, මනස අපේ නිදහසින් තොර වෙලා. අපි එහෙනම් ඕකට උත්තරේ හොයලා බලන්න දැන් පටන් ගමු. ඕකෙදි මම තව උදාහරණයක් ගන්නම්. ඒ උදාහරණය අපිට මේකට හොඳට වැදගත්. මොකද ලෝකේ හුඟක් ඇහිච්ච ප්‍රශ්නයක් තමයි, හුඟක් ඇහෙන ප්‍රශ්නයක් තමයි කිකිලිද බිත්තරේද කියන ප්‍රශ්නේ. අපි ඔන්න ඒ කාරණේ ගත්තාම කිකිලිද බිත්තරේද කියන කාරණේ තමයි ලෝකේ ඇහිච්ච ලොකු, ලෝකේ ඇතිවෙච්ච ලොකුම ප්‍රශ්නයක්, ලොකු විවාදවලට මුහුණ දෙච්ච දීපු ප්‍රශ්නයක්. අපි ඕක හිතලා බැලුවොත් අපි මේ හරියෙන් ගමුකෝ. කිකිලි බිත්තරය, කෙනෙක් කියන බිත්තරේ තමයි මුලින්ම ආවේ කියලා, ඔක ලොකු ප්‍රශ්නයක් වෙච්ච තැන් තියෙනවා. ඉතින් අපි හිතලා බලපුවම දැන් කට්ටිය කරුණු ඉදිරිපත් කරගෙන යද්දී මෙන්න මෙහෙම අදහසක් ඉදිරිපත් වෙනවා. දැන් තියෙන තර්කයට අනුව, වාදයට අනුව බිත්තරය කියන කාරණය සැකස් වෙන්න නම් මේ කිකිලිය කියන කාරණේ තියෙන්න ඕන කියන දේ තීරණය වෙනවා. එතකොට කෙනෙක්ට කියන්න පුළුවන් එහෙනම් කිකිලි හැදෙන්න බිත්තරයක් තියෙන්න ඕන නේද කියලා. මේ කිකිලිය කියන කාරණේ හැදෙනවා වෙනත් සතෙක්ගේ විකෘතියක් විදිහට. අන්න එහෙම අපි හිතලා බලපුවාම කිකිලි කියන කාරණය අර විදිහට විකෘතියකින් හැදුනහම දැන් මෙයාගේ ඊළඟ ප්‍රජාව ඇතිකරන්න එයාට සිද්ධ වෙනවා මෙන්න මේ ප්‍රොඩක්ෂන් එක විදිහට මේ බිත්තරය හදන්න. ඔන්න ඒ ප්‍රශ්නයට උත්තරයක් ලැබෙනවා. ඒ කියන්නේ විකෘතියකින් හැදෙන කිකිලි එයාගේ ඊළඟ පරම්පරාව ඇතිකරන්න බිත්තරය කියන කාරණය යොදා ගන්නවා. අපි ඔන්න ඔය කියන කාරණය ඔළුවේ තියාගමු. එතනින්දලා අපි ඉස්සරහට යන්න. එතකොට අපිට පුළුවන් වෙනවා මේ කාරණයට හේතු හොයන්න. මොකද අපි දැන් මේ 2022 කතා කරන්නේ 74 වෙනි නිදහස කියන එක. අපි එතකොට 1948 ඉඳලා මේ වෙනකන් 2022 වෙනකන් 74ක් අවුරුදු පාස් කරද්දී අද අවුරුදු 70 ගණන් වල ඉන්න අය, අවුරුදු 80 ගණන් වල ඉන්න අය, අවුරුදු 90 ගණන් වල ඉන්න අය, නැත්නම් අපි හරියටම ගමුකෝ අද අවුරුදු 70 ගණන් වල ඉන්න මේ බිත්තරය හැදෙන්න එදා ඉඳලා මේ 1948 නැත්නම් ඒ කාලේ ඉඳලා ඒ අවුරුදු ගානේ ඉඳලා හිටපු කිකිලියෝ නැත්නම් ඒ ක්‍රමවේදයේ ඇතුලේ හැදිච්ච අයනේ අද ලංකාව පාලනය කරන තත්ත්වයට, ලංකාවේ තීරණ ගන්න තත්ත්වයට හැදිච්ච මේ බිත්තරය. එතකොට මේ බිත්තරේ අවුලක් හින්දා තමයි අද ලංකාවට මේ වගේ තත්ත්වයක් උදා වෙලා තියෙන්නේ. අපි ඒකට උත්සාහ කරන්නේ අවුරුදු 5-5ට ගන්න ක්‍රමවේදයක් ඔස්සේ මේක හරියයි කියලානේ. එහෙනම් මේක දැන් හරි ගිහින් තියෙනුණා. හරි ගියේ නැහැනේ ඒක. අපි ඒක හොඳටම තීරුම් අරගෙන තියෙන දෙයක්නේ. එහෙනම් අපි හිතලා බලමු මෙතන මේ කිකිලිගේ ප්‍රොසෙස් එකේ ඉඳලා මේ බිත්තරේ හැදෙන ප්‍රොසෙස් එකට එනකන් තමයි මොකක් හරි අවුලක් වෙලා තියෙන්නේ. අපිට පුළුවන් වෙයි එතකොට මේ කිකිලි කියන කාරණේ ඉඳලා බිත්තරේට එන ප්‍රොසෙස් එක හරි විදියට හදාගත්තොත් මේකෙන් තව අවුරුදු 10කින්, 15කින්, 20කින්, 25කින් අපේ ලංකාව ගොඩ දාගන්න.
නැතුව මේ අවුරුදු පහෙන් පහට කරන බොරු වැඩක් ඔස්සේ අපිට බැරි වෙයි මේ රට අපේ මේ ශ්‍රී ලංකාව තව හොඳ තැනකට දැනටත් හොඳ තැනක කියලා අපි හිතමු තව හොඳ තැනකට ගෙන්න ගන්න අපිට බැරි වෙයි අපි එහෙනම් හිතලා බලමු අපේ පුංචි කාලේදී අහපු මොනවද මුත්තේ මෙතන කරන්නේ කියන ගීතය අද අපිට අහන්න නැහැ. ජාතික රූපවාහිනී විකාශනය වෙච්ච ඔය ගීතය අපිට අද අහන්න නැහැ. එතන ඒ සීයා බිම හාරලා අඹෑටයක් හිටවනවා. එතකොට ඒ පුතා ඇවිල්ලා අහනවා ඔයාලට දැන් මතක් වෙයි මේ කාරණේ. අහපු නැතයටත් මේක දැනගන්න මං කියන්නේ. එතකොට ඒ පුතා ඇවිල්ලා අහනවා ඇයි සීයේ මේ මොකද්ද මුත්තේ මොකද්ද මේ කරන්නේ? ඇයි ඔයා මේ බිම හාරලා මේ පැලයක් හිටවන්නේ? ඔයා දැන් වයසයි. ඔයාට මේකෙන් ඵලයක් ලබා ගන්න හම්බෙන්නේ නැහැ. ඔයා මේ මියදෙනවා මේක ඵල ලබා දෙන කාලයේ දෙයියා මේ දෙ කරන්නේ. එතකොට ඒ සීයා කියනවා පුතේ දරුවෝ මේක කරන්නේ මම මං වෙනුවෙන් නෙමෙයි. මම මේ කරන්නේ ඔයාලා වෙනුවෙන්. ඒක කොච්චර වටින දෙයක්ද? දැන් අපි අද හිතනවා පොඩි කැපකිරීමක් කරන්න වුණාම අම්මෝ අපේ ජීවිත කාලේ අපිට ඕක ප්‍රයෝජනයක් ලබන්න බැරි වෙයි. වැඩක් නැහැ. හැබැයි ඉස්සර හිටපු මිනිස්සුයෝ හොඳට තීරණය කරලා තියෙනවා අපි මේ දේ කරන්නේ අපේ මතු පරම්පරාව වෙනුවෙන් කියලා. දරුවන්ගේ අනාගතය වෙනුවෙන් කියලා. ඊශ්‍රායලයේ මිනිස්සු ඒ මිනිස්සුන්ට වතුර නැතුව තියෙද්දි ඒ මිනිස්සු ක්‍රමවේදයක් හොයාගන්නවා කාන්තාර කොහොමද ගස් හිටවන්නේ කියලා. පැල හිටවන්නේ කියලා. වතුර බිඳුව බිඳුව ඇති කර දාන ක්‍රමයක් ඔස්සේ ඔවුන් හොයාගන්නවා කොහොමද මේ පැල හදන්නේ මේ වතුර බිඳුවක් නැති කාන්තාරය කියලා. එතකොට ඔවුන්ගේ මහන්සි වෙන්නේ ඒ දේවල් හොයාගෙන තමන්ට ලබා ගන්න නෙමෙයි. තමන්ට සමහර විට ඒ දේවල් වල ඵලයක් ලබන්න පුළුවන් වෙයි, දකින්න පුළුවන් වෙයි තමන්ගේ ජීවිත කාලය ඇතුළත. හැබැයි තමන්ගේ දරුවන්ට ඒ දේවල් ලබන්න පුළුවන් වෙයි කියලා. මේ කාරණේදී කියනවනම් අපි සාමාන්‍යයෙන් කියන දෙයක් තමයි රටක අනාගතය කියන්නේ දරුවන්ට, පුංචි දරුවන්ට තමයි. නැත්තම් අපේ දරු පරපුරට තමයි රටක අනාගතය කියන්නේ. මොකද එතනින් තමයි රටක අනාගතය බිහි වෙන්නේ. අපි කිව්වේ එදා අවුරුදු 70 ගානකට කලින් ඇතිවෙච්ච දරුවෝ, පුංචි දරුවෝ තමයි අද මේ වැඩිහිටිය බවට පත් වෙලා, නැත්තම් ඒ කාලෙන් පස්සේ හැදිච්ච අය තමයි දැන් මේ තීරණ ගන්න. එතකොට ඒ කාලේ හැදිච්ච අයගේ ඉඳලා තිබ්බ අවුලක් හින්දා තමයි අද කාලේ ගන්න තීරණවල ලොකු අවුලක් තියෙන්නේ. එහෙනම් අපිට ඒ අවුල නැති කරගන්න පුළුවන් වෙන්නේ, හොඳ තීරණ ගන්න පුළුවන් දරුවෝ පරපුරක් ඇති කරගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ අද ඉන්න පොඩි උන් අපි හදන දරුවන්ව හරි විදියට හදාගත්තොත්. අපි ඒක ගමු. අපි මොකද රටේ අනාගතය කියන්නේ අපේ රටේ දරුවන්ටනේ. අපි මේ දරුවන්ව කොහොමද මේ වෙනකන් හදලා තියෙන්නේ? ඒ වගේ වැරදි අඩුපාඩු තියෙනවද? අපි ඒව හදාගන්නේ කොහොමද? අපි දරුවෙක් නම් හිතන දේවල් තමයි දරුවව යවන්න ඕන හොඳ ඉස්කෝලේකට. අපි දරුවව ලැබුණට පස්සේ නැත්තම් දරුවා යම් කිසි කාලයකට ආවට පස්සේ අපි හිතන දේ තමයි දරුවව හොඳ ඉස්කෝලේකට යවන්න ඕන, ඉංග්‍රීසි උගන්වන්න ඕන, හොඳ සමාජ පරිසරයක් ලබා දෙන්න ඕන, ටෙක්නොලොජි ගැන කියලා දෙන්න ඕන. අද වෙද්දි නම් මොකක් හරි තියෙනවා නම් ඔය ස්ටාර්ස් තරඟ ඒ වගේ දෙයකට යවන්න ඕන. ඊට පස්සේ උගේ අධ්‍යාපනයේ ඒකගේ අධ්‍යාපනයේ සම්පූර්ණ ඉවරයි. ඒකේ උත්සාහ කරන ඊට පස්සේ වැඩිහිටියෙක් වෙන්න. ඊට පස්සේ වැඩිහිටියෙක් වුණාට පස්සේ තමයි තේරෙන්නේ දෙයියනේ මේ කොච්චර ලස්සන ළමා කාලයක්ද මම නැති කරගෙන තියෙන්නේ කියලා. හොඳට හිතලා බලන්නකෝ ඒක. අද හුඟා පොඩියුම් උත්සාහ කරන්නේ මොකක් හරි තරගයකට ගිහිලා ජරබඩ දරබඩ ගාලා නටලා නැත්තම් එහෙම දෙයක් කරලා උන් ඊට පස්සේ ඉක්මනට ලොකු වෙන්න උත්සාහ කරන්නේ. අපරාධේ ලොකු වෙච්ච ගමන් මිනිසුන්ට තේරෙන දේ තමයි අපරාධේ තව චුට්ටක් අර පොඩි කාලේ හිටියන. මොකද අද හුඟ දෙනෙක් කියන දේක් තමයි අපිට මීටට සල්ලි තිබ්බ අපි ඉස්කෝලේ ගිය කාලේ නැත්තම් ක්ලාස් ගිය කාලේ කියලා. එතකොට අපි හිතනවා ওই දේවල් තමයි අපි කරන්න ඕන. දරුවන්ට හොඳ පෝෂණදායී ආහාර දෙන්න ඕන කියලා තියෙන කෘත්‍රිම ආහාර ඔක්කොම ටික අපි ලබා දෙනවා. බ්‍රොයිලර්ස් චිකන් වගේ බ්‍රොයිලර්ස්ම කන්න දීලා බ්‍රොයිලර්ස්ලා කරනවා. ඒ වගේ දේවල් අපි කරනවා. හැබැයි මේ දේවල් කරලා නේද මෙච්චර කාලයක් ගිහිල්ලා අද අපිට මේ වගේ දෙයක් වෙලා තියෙන්නේ කියලා අපි හොඳට තීරණය කරමු. එතකොට දරුවන්ට අපි කොහොමද සලකන්න ඕන? අර රොයල් ගේ ළමෙක් තමයි ඕස්ට්‍රේලියාවේදී මේ ළඟකදී ડિප්‍රෙෂන් නිසා සියදිවි විහානි කරගන්න තමන්ගේ දරුවන්වත් නැති කරගෙන. එතකොට පාසල කියන එක නෙමෙයි අපි දරුවව තේරුම් ගන්න ඕන. 3 idiots කියන ෆිල්ම් එකේ ඕක බොහොම ලස්සනට කියනවා. ඔන්න අද පළවෙනි ෆිල්ම් එක මම මේ මෙතනදී කියන්න. 3 idiots කියන ෆිල්ම් එකේදී කියනවා බොහොම ලස්සනට මේ මම කැමති දේ කරන්න ඕනේ මගේ දරුවා. මට කරන්න බැරි වෙච්ච දේ මම මගේ දරුවගෙන් කරගන්න හදන එක හෙන පට්ට ගොන් වැඩක්. ඒක නෙමෙයි හරි ක්‍රම. අපි දරුවාගේ ප්‍රොඩක්ට් මැනුවල් එක කියවන්න ඕන. දරුවා කැමති මොනවාද? දරුවාට කරන්න පුළුවන් දේ මොකක්ද? මූ සුදුසු වෙන්නේ මොකටද? මූට අමාරු කාලෙ මොනවාද? මේකට අමාරු කාලෙ මොනවාද? මේ දරුවාට අපි වැඩිපුර සපෝට් කරන්න ඕන කොයි කාලෙද? දරුවාගේ හොඳම කාලෙ මොකක්ද? ඒකදී අපි හොඳට පුෂ් කරුවොත් මූ තව හොඳ ප්‍රතිඵලයකට යනවා. මෙයා සාර්ථකත්වයට යනවා. මෙහෙනම් මෙයාට මේ කාලෙදි මේ දේවල් කරන්න ඕන. මේ කාලෙදි මෙයා මේ දේවල් කරන්න ඉල්ලා මේ දේවල් කරන්න දෙන්න හොඳ නැහැ. දැන් අද හුඟක් දරුවෝ මූදේ ගිලිලා නැත්තම් ජලයේ ගිලිලා මිය දෙනවා. ඇයි? ඒ දරුවාගේ ප්‍රොඩක්ට් මැනුවල් එක දෙමව්පියෝ කියවලා තේරුම් අරගෙන නැහැ. නැත්තම් අනුතුරු වලින් අද බොහෝ දෙනෙක් මිය යනවා. හේතුව හුඟ දෙනෙක්ගේ ප්‍රොඩක්ට් මැනුවල්ස් වල තියෙනවා ඔයාලා ජලයේ සෙල්ලම් කරන්න යන්න එපා. මෙයාට බොහොම ලොකු දීර්ඝ ජීවිත කාලයක් තියෙනවා. හැබැයි මෙයා ජලයේ ගලා යන ජලයේ නැත්තම් ජලයේ අඟර දඟර දාන්න ගියොත්
අර ජීවිත කාලය බොහොම ඉක්මනට ඉවර වෙනවා කියලා. එතකොට අපි ওই දේ තේරුම් ගන්න ඕන. අනවශ්‍යයි කියලා කියලා තියෙන දේක්. දැන් අපි වාහනයක් ගත්තොත් මේ දේවල් කරන්න එපා. නැත්තම් එහෙම කියලා තියෙන දේක් ඒවා එයාලා ප්‍රොඩක්ට් කම්පැනි එකෙන් එවන්නේ. එයාලා ඒක ටෙස්ට් කරලා තියෙන්නේ. එතකොට අපි මේ දේවල් කරන්න ගියොත් ඒක බ්‍රේක් ඩවුන් වෙන එක ඒක කැඩෙන එක අහන්න දෙයක් නෙමෙයි. එතකොට අපි ඔන්න ඔය දේවල් මෙතනදී හිතාගමු. දරුවන්ට දෙන්න ආහාර. දැන් අපි ලොකු ඔය වගේ ප්‍රශ්න නැත්තම් බොරු වලට අපි මාකටිං ට්‍රික්ස් වලට අපි අහු වෙනවා. බොරු වලට කිරිබත් කාපුවම නිදිමත හැදෙනවා. මම හොඳ කිරිබත් පෙරේදේ. කිරිබත් කන්න මං හරිම ආස පුද්දලේ. හැබැයි මං කිරිබත් කෑවා කියලා කවදාවත් නිදාගෙන ඉඳලා නැහැ. ඒක තනිකර බොරුවක්. නැත්තම් එලේ කිරි බිව්වහම සෙම හැදෙනවා. ඒවා ප්‍රොඩක්ට්ස් විකුණ ගන්න ඒ අය ගේන බොරු කාලෙන් කාලයට. මොකද කිරිපිටි අද ලංකාවේ තියෙන ලොකුම ප්‍රශ්නයක්. අද මෙතන ඉන්න දරුවෝ ගොඩ දෙනෙක්ට වැඩි හිටිය ගොඩ දෙනෙක්ට අද ගෑස්ට්‍රික් අම්ලපිත්තේ නැත්තම් ගෑස්ට්‍රයිටිස්. අපි ඔකට හේතුව කතා කරලා බලනවා නම් කිරිපිටි තමයි ඔකට මූලික හේතුව. පිටරට අය නැත්තම් පිටරට වෙනත් රටවල් වල යාලා ෆ්‍රෙෂ් මිල්ක් ගන්නවා. අපිත් ෆ්‍රෙෂ් මිල්ක් ගත්ත කට්ටිය. එලකිරි බිව්ව කට්ටිය අපි. හැබැයි අද අපි එලකිරි බොන්නේ නැහැ. මොකද මේ සෙම කියලා. හැබැයි පිටරට ගිහින් බලපුවම පිටරට මිනිස්සු තනිකර බොන්නේ එලකිරි. නැවුම් එලකිරි තමයි ඒ අය පානය කරන්නේ. හේතුව එලකිරි අපි බිව්වහම ඒකේ මේදය, කාබෝහයිඩ්‍රේට් ඔය හැම දෙයක්ම තියෙනවා. හැබැයි අද අපිට වෙලා තියෙන්නේ පිටරට සමාගම් වලින් ඔය එලකිරේකේ තියෙන ප්‍රෝටීන්ස් අයින් කරලා නැත්තම් අවශ්‍ය කොටස් අයින් කරලා කුඩක් හදලා අපිට එවනවා බොහොම න්‍යූට්‍රිෂන් ෆැක්ට්ස් දාලා බොක්ස් එකේ පෙට්ටියේ අපිට එවනවා. එතකොට අපි ඕක හරිම රහ කරලා අපේ දරුවන්ට දෙනවා. ඊට පස්සේ අපි පොඩියුන් අපි ඉස්කෝලේ යවන්නේ නැත්තම් පොඩියුන් අපි උදේට ලෑස්ති කරන්නේ. උදේ ආහාර වේල ගන්න කියන්නේ රජෙක් වගේ. ඔන්න ඔය රජෙක් වගේ. ඒ කියන්නේ බොහොම හොඳ ආහාර වේලක් ගන්න කියන උදේට. ඒ ආහාර වේලට අපි දෙනවා දරුවන්ට ඔය කියන කිරි වීදුරුවක් ලොකු කිරි වීදුරුවක් හදලා දෙනවා. මොකද අපිට එතකොට හිතෙනවා බඩ පිරෙනවා. හොඳයි. ඕකේ පිටිපස්සේ තියෙන කතාව අපි කතා කරොත් මම කලින් වීඩියෝ එකේ කිව්වා ඩිජිටල් මාකටිං නැත්තම් මාකටිං ස්ට්‍රැටජීස් ගැන ඉගෙන ගන්න කියලා. ඒක මාර වටිනවා කියලා. ඒක ජීවිතේට ඕන කෙනෙක්ට වටිනවා. මොකද හේතුව ට්‍රැප්ස් වලින් අපිට බේරෙන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ අපිට උගුල් වලින් අපිට බේරෙන්න පුළුවන් වෙනවා. මොකද හේතුව ඔය කිරිපිටි එක ගත්තාම අපි ඕකේ ඇතුලේ ඇති දෙයක් නැහැ. තනිකර වතුර ටික. එතකොට ඕක අපේ බඩ ඇතුලට ගියාම කුසට ගියාම අපේ කුස පිරෙනවා. ඇයි අපි ලොකු වතුර ප්‍රමාණයක් ගන්නවනේ. එතකොට කුස පිරුණාම මෙසේජ් එක ගියාම කුසෙන් දැනගන්නවා කුස පිරිලා. කුස පිරිලා නම් මොකද කරන්න ඕන? මේ යුෂේ එවන්න ඕන. අම්ලේ එවන්න ඕන. අර පිරිච්ච දේවල් ටික ජීර්ණය කරන්න. එතකොට කුසෙන් ඔන්න ඔය දැන් අම්ල ටික එවනවා. හැබැයි අම්ල ටික ආවට පස්සේ මොකද වෙන ප්‍රශ්නේ? අම්ල ටික ඇවිල්ලා බලපුවාම මේක ඇතුලේ දිරවන්න දෙයක් නැහැ. වතුර ටික තියෙනවා. ඔන්න ඉතින් අම්ල ටික බඩ ඇතුලේ ඉතුරු වෙනවා. ටික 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 ටික. අපි දිනපතා ওই විදිහට කිරි එක ගන්න පටන් ගත්තට පස්සේ සිද්ධ වෙන කාරණේ තමයි අම්ල පිත්තේට අපි උරු වෙනවා. ඒ කියන්නේ අපේ බඩ ඇතුලේ ආම්ලිකතාවය වැඩි වෙනවා. ඔය ආම්ලිකතාවය වැඩි වෙන්න මූලික හේතුව ලංකාවේ මේ පිටරටින් එන පිටිකිරි භාවිතය. එක එක බ්‍රෑන්ඩ් නේම්ස් වලින් අපිට එනවා. අපි උත්සාහ කරන්න ඕන. එලකිරි ටිකක් බොන්න. ඒකේ තියෙනවා අවශ්‍ය කරන දේවල්. එලකිරි ටික බඩට ගිහිල්ලා පිරුණත් ඒක ඇතුලේ තියෙනවා දිරවන්න අවශ්‍ය කරන දේවල්. එතකොට ආම්ලිකතාවය නැත්තම් අම්ල ආපුහම එයාට දිරවන්න දේවල් ඒක ඇස්සේ තියෙනවා. කෑමක් කෑවා වගේ. හැබැයි පිටිකිරි වල එහෙම දෙයක් ඇත්තෙම නැහැ. ඔන්න ගෑස්ට්‍රික් වලට මුල. අද හුඟ දෙනෙක් තරුණයෝදී ඉන්න අය වැඩිමහල් අවදියට ගියාට දවයි ගෑස්ට්‍රික් කියන පේන් එක තියෙනවා. එතකොට ඕකට හේතුව වෙලා තියෙන්නේ ඕක. එතකොට අපි ඔන්න ඔය කියන කාරණා ඔය පිටිකිරි කියන එක අපේ දරුවන්ගෙන් අයින් කරමු. ඒ වගේම අපි දරුවන්ව කියවලා මම මෙතන දාන්නම් ප්‍රොඩක්ට් මැනුවල් කියලා. දරුවන්ගේ ප්‍රොඩක්ට් මැනුවල් එක කියවලා අපි තීරණ ගමු. ඒ වගේම දරුවන්ට මේ අනවශ්‍ය දේවල් કૃත්‍රිම දේවල් නොදී ඉමු පුළුවන් තරම්. මොකද නැත්තම් දරුවෝ ගිහාම ඉල්ලයි. දරුවන්ට කියලා දෙන්න මේකෙන් වෙන අනතුරු මොන වගේ දෙයක්ද කියලා. අද මහරගම පිළිකාරෝහලට ගිහිල්ලා පොඩි වටයක් දෙකක් කැරකිලා බලන්න. එතකොට තේරෙයි ඔය ලස්සන කරලා පෙන්නන ලංකාවේ ඉන්න ප්‍රසිද්ධ නළු නිළියන්ව ක්‍රීඩකයන්ව ඔය වගේ අයව පාවිච්චි කරලා ලස්සනට පෙන්නන මේ හරිම නැවුම් දේවල් අපි මේ හිමාලයෙන් හොයාගත්ත දේවල් කියලා ගෙනල්ලා පෙන්නන දේවල් තියෙන්නේ ඔය ඇඩ්වර්ටයිස්මන්ට් එකේ විතරයි. ජනමාධ්‍ය ගැන ඉගෙන ගද්දි, ඩිජිටල් මාකටිං ගැන ඉගෙන ගද්දි, ප්‍රොඩක්ෂන්ස් ගැන ඉගෙන ගද්දි අපිට ওই දේවල් බොහොම ලස්සනට දැනගන්න හම්බෙනවා. ඔය ඇත්ත නෙමෙයි. ඔය කියන සංගටක අරවා මේවා හැමදේම තියෙන්නේ. ඔය කියන ඇඩ්වර්ටයිස්මන්ට් එකේ විතරයි. ඔය කියන ස්ක්‍රිප්ට් එකේ විතරයි ওই දේවල් තියෙන්නේ. ඉතින් ඔන්න ඔය කාරණේ අපි හදාගත්තොත් අපිට පුළුවන් වෙනවා නේද? අපි මේ දරු පරපුර නම් අපේ අනාගතේ අපිට පුළුවන්කම ලැබෙනවා. අපේ රට තව කාලෙකින් මේ දරු ටව ලොකු වෙලා එද්දි අන්න උන්ට හොඳ තීරණ ගන්න පුළුවන් වෙයි. එතකොට අපේ රට ලස්සන වෙයි. ඔන්න අපි අපේ රට ලස්සන කරගන්න තැනට පමුණුනා. දෙවනි කොටස. දරු ප්‍රසූති. තව කාරණයක්.
මගේ ඔළුවට තව එකක් එනවා. මේ දරුව කියන කාරණේ ගත්තාම දරුව හැදෙන්න දරුව එළියට එන්නේ කොහෙන්ද? දරුව එළියට එන්නේ අම්මගේ කුසෙන්. ඒ කියන්නේ මේකට තව කාරණයක් බලපානවා. මේ අංක 1 කියලා ගමුකෝ අපි. අංක 2. ඒකට අපි කියමු ඩිලිවරි කියලා. අපි මේකට කියමු ඩිලිවරි කියලා. මේක ඔන්න තවත් වැදගත් කාරණයක් මට හොඳට වැදගත් කාරණයක් මතක් වුණා. අපි මේ ගැන මොකද හිතන්නේ? මේකත් බොහොම වටිනා කාරණයක්. මේකත් අපි ප්‍රී ප්ලෑන් කරන්න ඕන දෙයක් නේද? නැත්නම් අපි මේකත් ප්ලෑන් කරන්න ඕන දෙයක් නේද? මේ ගැන අද අපි ලංකාවේ දරන මතය මොන වගේ දෙයක්ද? ඩිලිවරි කියන කාරණේ ගැන. මේක ගැන අපි තියෙන ප්ලෑන් එක මොකද්ද? අපි දැනට හිතන්නේ මේ කාරණේදී හොඳ හොස්පිටල් එකකට යන්න ඕන, හොඳ ડોක්ටර් කෙනෙක් තෝරන්න ඕන, එයාට කියලා මේක කරගන්න ඕන, එයාත් එක්ක ෆොටෝ එකක් ගන්න ඕන, නැත්නම් අර ස්ටාෆ් එකත් එක්ක ෆොටෝග්‍රාෆයක් ගන්න ඕන, ඒක සෝෂල් මීඩියා වල පෝස්ට් කරන්න ඕන. මේ වගේ දේවල් තමයි අපි ප්ලෑන් කරන්නේ ඩිලිවරි කියන කාරණේදී. මේ තමයි වැදගත්ම කාරණිය, වැදගත්ම තැන කර්මය සහ මේ අලුත් ජීවිතය නැත්නම් රටේ අනාගතය කියන දෙක මික්ස් වෙන තැන. කර්මයයි රටේ අනාගතය, ස්වභාව ධර්මයයි මේ රටේ අනාගතයයි හැදෙන තැන, මික්ස් වෙන තැන. අපි ගත්තාම ස්වභාවික වර්ණය කියන එක. දැන් සත්තු ගත්තාම ඒ සත්තු කවදාවත් කෘතිමව ඩිලිවරි එකකට යන්නේ නැහැ. උගෙතිනේ ස්වභාවික වර්ණයක්. ස්වභාවික ඩිලිවරි එකක් තියෙන්නේ. ප්‍රසූතිය ස්වභාවික ප්‍රසූතියක්. දැන් පිටරට මිනිස්සු ගත්තාම දැන් අපි හුඟක් කියන අපි තමයි ලොක්කෝ, අපි ගාව තමයි මේ තාක්ෂණයේ තියෙන්නේ. අපේ තිබ්බ තාක්ෂණයේ මිනිස්සු අරගෙන ගිහින් තියෙනවා. මේ මිනිස්සු අදයකින් ප්‍රයෝජන ගන්නවා. අද හොඳට බලන්න පිටරට කොච්චර මේ මිනිස්සු ස්වභාවික නැචරල් ඩිලිවරි වලට පුරුදු වෙනවද කියලා. ඕනතරම් Facebook, Instagram, YouTube ඕනම එක බලන්න මේ මිනිස්සු වෙනින්ම ට්‍රේන් කරනවා නැචරල් ඩිලිවරිස් වලට. ඒ අම්මලව මේ උකුල කොහොමද ක්‍රියා කරන්න ඕන, ඒ උකුල ක්‍රියා කරන විදිහත් එක්ක කොහොමද දරු පැටියව පහසුවෙන් එළියට එන්න පහසු වෙන්නේ කොහොමද, ඒ දේවල් හේතුව මොකද්ද? අපි මේ ස්වභාව ධර්මේ කොටස් කියලා අපි හැමදාම කතා කරනවානේ අපේ වීඩියෝ සීරීස් එකේ. අපි හිතලා බලපුවාම විතර කට්ටක් ඇතුලේ, විතරයක් ඇතුලේ ඉන්න සතෙක් අපි කට්ට කඩලා එළියට ගත්තොත්, නැත්තම් කෝෂයක් ඇතුලේ ඉන්න සමනලයව අපි කෝෂය කඩලා එළියට ගත්තොත් මොකද වෙන්නේ? අපි හොඳට හිතලා බලමුකෝ මේ කාරණේ. අර බිත්තරේ ඇතුළේ ඉන්න සතාගේ කොටේ නැත්තම් මේ නියපොතුවල මේ අත්වල හයිය කියන එක ඒ පරිසරයෙන් එළියට ඇවිල්ලා මේ ස්වභාවික පරිසරයේ මේ සමාජයේ මේ පරිසරේ ජීවත් වෙන්න උගේ ගට් එක හදන්නේ, උගේ ශක්තිය හදන්නේ ඌේ කට්ට කඩාගෙන එළියට එමු තුල. අර සමනලයා, ඒ සමනලයා උගේ අත්අඩු වලින් අමාරුවෙන් මහන්සි වෙලා ඒ කෝෂේ කඩාගෙන එළියට එන්නේ දවස් ගාණක් මහන්සි වෙලා උත්සාහ කරලා. ඒකෙන් තමයි උගේ අත්අඩු දෙක මේ හුලඟත් එක්ක ක්‍රියා කරලා ඌට පියාඹන්න පුළුවන් වෙන විදිහට අත්තටු දෙක හයිය කරන්න. අපි ඒකට වෙනින්ම බලයක් යොදලා කෘතිම වේදේ කෙරුවොත් ඌට ඒ දේ කරගන්න බැරි වෙනවා. ඕක හොඳම උදාහරණයක්. එතකොට අපි අපේ මේ රටේ අනාගතය වෙන දරුවන්ව එළියට ගන්න ක්‍රියාවලිය, ලෝකෙ එළිය දකින්න ගන්න ක්‍රියාවලිය අපි කරනවා කෘතිමව. අපි හින දියුණුවයි කියලා. එතකොට මොකද වෙන්නේ? කර්මයත් එක්ක මේ ස්වභාව ධර්මයේ ඔස්සේ වෙන්න ඕන දේ කර්මයත් එක්ක හරි විදිහට ගැලපෙනවද? ස්වභාව ධර්මයත් එක්ක හරි විදිහට ගැලපෙනවද? ස්වභාව ධර්මයට ඌමනා විදිහටද මේ දරුවා එළියට එන්නේ? දරුවාගේ ශක්තිය, අම්මගේ ශක්තිය අරගෙන ද මේ දරුවා එළියට එන්නේ? නැත්තම් අපිට උමනා විදිහට අපි ඇදලා ගන්නවද? මේ රටේ අනාගතය ගැන හිතන්න තියෙන ප්‍රශ්නයක්. අද ලංකාවේ වෛද්‍යවරු බොහොම විදිහට ෆෝස් කරනවා, බල කරනවා, නැත්තම් ඔළුවට දානවා, දෙමෝපියංග බය කරලා කියනවා ඔයා නම් හැබැයි සිසේරියන් සර්ජරි එකකට යන එක තමයි හොඳ මේ තියෙන තත්ත්වයත් එක්ක. හොඳට හිතලා බලන්න. එහෙම නොකරන කීප දෙනෙක් ඉන්නවා. මත් ඒ අය ගැන අහලා තියෙනවා. ඒ හැබැයි බහුතරය අද රුපියල් ලක්ෂයක් දෙකක් තුනක් යම්කිසි මුදලක් වෙනුවෙන් අනේ දෙයියනේ කියලා අපේ රටේ අනාගතේ 74ක් මේ කෙලවිලා තියෙන්න එක හේතුවක් තමයි ඕක. ඒ කියන්නේ ડોක්ටර්ස්ලට තියෙන ලිස්ට් එකක්. එයාලා එතකොට දිනේ තීරණය කරන්නේ, වෙලාව තීරණය කරන්නේ එයාලට ඕන විදිහට. එයාලට කැමති වෙලාවට. නැත්නම් එයාලට පුළුවන් වෙලාවට. අපි එහෙනම් මේ වෙලාවට දාගමු. එතකොට ස්වභාවික වර්ණයේද නැත්නම් අපිට උමනා දෙයක්ද අපි එතනදී කරන්න උත්සාහ කරන්නේ? මේ රටේ අනාගතේ අපි කැමති විදිහට ඇදලා එළියට හදනවා. අපි ඔය කතන්දරේ නවත්තන්න ඕන දෙයක්. අපි මෙතනදී ස්වභාවික තීරණය. ඒ කියන්නේ ඔයාලා දරුවෙක් ලැබෙන්නේ ඉන්න අම්මා තාත්තා කෙනෙක් නම් දෙයියන්ගේ නාමයට කරුණා කරලා හිතන්න. අපි මේ ශ්‍රී ලංකාව ගොඩගන්න යන ගමන මේ ඔයාලා දෙන්නගේ ප්‍රොඩක්ෂන් එක. අපි ගෙලාම් එකත් ඒක කියනවා. මේ ඔයාලා දෙන්නගේ අග්‍රඵලය තමයි මේ දරු පැටිය. මේ දරු පැටියව හම්බ වෙන කාරණේ ස්වභාවිකව සිද්ධ වෙන්න ඉඩ දෙන්න. මෙර්සල් මූවී එක බලන්න. එදරින් ඔයාලට තේරෙයි මේ දේ වෙන්න ඕන අන්නේ ස්වභාවික තීරණය ඔස්සේ කියලා. නැතුව මේ අපිට කැමති විදිහට නෙමෙයි, අපි කැමති දේ උඹ කරපන් කියලා කියනවා නෙමෙයි. මෙයා එන්නේ එයාගේ කර්මය අරගෙන. අපි ඒ කර්මය හොඳට මිශ්‍ර වෙන්න දීලා ස්වභාවික වර්ණයෙන් එයාව අපි එළියට ගමු. එහෙම වුණොත් අපිට පුළුවන් වෙයි මේ ලස්සන කරගන්න. අපි ඒකට උත්සාහ කරමු. ඒක කරන්න පුළුවන් වෙන්නේ අපිට මේ දේ අපි හරියට තේරුම් ගත්තොත් තමයි. කුසේ ජීවිතය.
මට ඔන්න දැන් මේ කාරණා දෙකියද්දි තව කාරණයක් කුලුවට ආවා. මේ දරුවා එළියට එන්න කලින් දරුවා ඉන්නා හරිම වැදගත් තැනක. මෙන්න අපේ අම්මගේ පොට බෑග් එක. අපි මේකට කියමු කුසේ ගෙදර ජීවිතය කියලා. මේකත් හරිම වැදගත් තැනක්. ඔයාලට එහෙම හිතුනේ නැද්ද? සාමාන්‍යයෙන් අපි හිතන්නේ දරුවෙක් ගැන හිතන්න ඕන මේ දරුවා එළියට ආවට පස්සේ නැත්නම් ප්‍රසූතියෙන් පස්සේ දරුවාට හොඳ පරිසරයක් හදලා දෙන එක, දරුවාට හොඳ දේවල් ඇහිඳ සලස්සන එක, දරුවාට හොඳ අයව මුණගස්සන එක, හොඳ ආහාර පාන ලබා දෙන එක, නියුට්‍රිෂන් ගැන හිතන එක අපි හිතන්න ඕන මේ දරුවා එළියට ආවට පස්සේ කියලා. හැබැයි අපි හොඳට හිතලා බලුවොත් දරුවා අපේ දරු පැටියා මේ කුසේ ගෙදර ජීවිතයේදීත් හුස්ම ගන්න. මේ කුසේ ගෙදර ජීවිතයේදී දරු පැටියා තමන්ගේ අම්මා හරහා, ඒ කියන්නේ මෙන්න මේ තියෙන කනෙක්ෂන් එක හරහා දරුපැටියා මේ අම්මා මුහුණ දෙන ව්‍යාකාරකම් වලට සංවේදී වෙනවා. අම්මා අහන දේවල් වලට මේ දරුවා සංවේදී වෙනවා. එතකොට අපි ඔය දේ හිතලා තියෙනවා. අද බහුතරයක් ගත්තාම මේ කාලය ගැන ලොකුවට හිතනවාද? ඉස්සර මට හොඳට මතකයි මගේ ලැබිල්ල අවස්ථාවේදී අපේ නෑදෑවෙන අක්කා කෙනෙක් දරුපැටියා ලැබෙන ඉද්දි එයා ඡායාරූපයට පෙනී හිටින්න ආවේ නෑ. හේතුව ඉස්සර කාලේ ඔය දේවල් ගත්තාම සිල්ව හේලයිඩ් වගේ දේවල් එක්ක වැඩ කරන කාලේ ගත්තාම නැත්නම් ඒ ලයිට්ස් ගත්තාම ඒ වගේ තියෙන යම් කිසි දේවල් මේ ස්තරහරහා මේ දරු පැටියට බලපාන්න පුළුවන් කියලා ඕන් එදා ඔයාගෙන තිබ්බා. ඒ හින්දා ඕන්නේ ඡායාරූපයට පෙනී හිටින්න යාවේ නැහැ. හැබැයි අද හුඟක් මොඩල්ස්ලා ගත්තාම මම ඡායාරූප ශිල්පියෙක් විදිහට මේ බඩගෙඩිය හොඳට එළිය දාගෙන නැත්තම් මේ රටේ අනාගතය ප්‍රදර්ශන භාණ්ඩයක් කරගෙන ඡායාරූපකරණී හැම දෙයකම යෙදෙනවා. ඔන්න අපි නුදුනුවත්කම. අපි මේ රටේ අනාගතය කියන දේ හදන්න උත්සාහ කරනවා බොහොම නිකන් සෙල්ලම් බඩුවක් ගන්නට දාලා. ඒක තමයි අපිට අද 74ක් ගිහිල්ලත් මෙහෙම දෙයක් වෙලා තියෙන්නේ නේද? ඉතින් අපි ඔන්න ඔය කියන දේවල් ගැන පොඩ්ඩක් හිතට ගමු. මේ අවස්ථාවේදී අපි කොහොමද කටයුතු කරන්න ඕන? ක්‍රියා කරන්න ඕන. අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් විදිහට. මොකද මම මෙතනදී හොඳ දේශනයක්, හොඳ කතාවකට සංවේදී වෙනවා. මට අහන්න ලැබෙනවා මේ අවුරුද්දේ විවාහ මංගල පූජාවක දීතිකා කියන්නේ ගිහිල්ලා. ඒ දේශනයේදී පියතුමා කියන බොහොම ලස්සන කතාවක්. අම්මා කෙනෙක් කියනවා මොකද මම දන්න විදිහට මට ඒක ගැන අත්දැකීමක් නැහැ. මම දන්න විදිහට මේ අග්‍රඵලය මේ ටැග් ගැන එකටම දැනගන්න හම්බෙන්නේ අම්මට. මේ අම්මා කියනවා තාත්තට මේ අලුත බැඳපු දෙන්නේ මෙයාලගේ පළවෙනි දරුවා. අම්මා කියනවා අපි දෙන්නගේ අග්‍රඵලය ඔන්න දැන් වැඩෙන්න පටන් අරන්. මට ඒක ගැන හරි සතුටුයි. මම මේ පණිවිඩය ඔයාලට කියන්න ආවේ. මට ඒකේ දැන් වගකීම දැනෙනවා. මම වෙනස් වෙන්න ඕන ආකාරය මට දැන් තේරෙනවා. මම ආහාර වෙනස් කරගන්නේ කොහොමද? ඇඳුම් රටාව වෙනස් කරගන්නේ කොහොමද? මම හිතන පතන විදිහ වෙනස් කරගන්නේ කොහොමද? කැපවීම කරන්න ඕන කොහොමද කියලා. එතකොට අර ස්වාමි පුරුෂයා අර තාත්තා බොහොම ලස්සන කතාවක් කියනවා. බොහොම ලස්සන කතාවක්. මේක අපි හැමෝටම පිරිමි වෙන අපි හැමෝටම බොහොම වැදගත් වෙයි. ඒ අම්මා කියනවා මම අපේ අග්‍රඵලය අපි දෙන්නගේ තෑග්ග මම දරාගෙන ඉන්නවා කියලා. එතකොට අර තාත්තා කියනවා දැන් සාමාන්‍ය පිරිමියෙක් කොතනදී හවුල් වෙන්නේ? ওই කාරණේ ඇති කරන්න ඕමන වෙන කාරණේදී විතරනේ. ඊට පස්සේ මේ සම්පූර්ණ බර දරන්නේ අර අම්මා. මේ දරුවගේ බර දැනෙන්නේ තමන්ගේ දරුවගේ බර දැනෙන්නේ අම්මට. හැබැයි අර තාත්තා කියනවා ඔයා අපේ දරු පැටියාව දරනවා. අපේ අග්‍රඵලය දරනවා. ඒ වගේම මම මේ අග්‍රඵලයත් මේ දරු පැටියත් මේ අග්‍රඵලයේ දරන ඔයාවත් මගේ ආදරණීය බිරිඳවත් මම දරනවා. ඒක කොච්චර ලස්සනද කියලා හිතන්න. ඒ අම්මට එතන කඳුළු එනවා. ඇයි? ඒ තියෙන සහයෝගය, ඒ තියෙන එකමුතුකම. මොකද අපිට අත් දෙකක් ඕන අප්පුඩි ගහන්න නම්. ඒ විදිහට අපි එකතු වෙලා මේ ඵලය ඇති වෙන තැනට කටයුතු කරා නම් එතනින් එහාටත් අපි එකමුතු වෙලා මේ දේ කරගන්න ඕන. මොකද ඕකට මම පොඩි උදාහරණයක් දෙන්නම්. මම පෞද්ගලිකව තව අත්දැකපු මගේ ජීවිතයේ අත්දැකපු ඔය මම කිව්ව දේශනාවක දෙයක් මම අත්දැකපු උදාහරණයක් දෙන්නම්. මම කොළඹ යන්න පිටත් වෙනවා. එතකොට වෙන්නප්පුවත් මීගමුවත් අතර කලාපයේදී මේක 2:2 බස් එකක් දිග බස් එකක්. මම ඉන්නේ පිටිපස්සේ. මම ඉඳගෙන නෙමෙයි මම හිටගෙන ඉන්නේ. සීට්ස් වල සෙනග හිටියා. ඉදිරියම සීට් එකේ එක ඉඩක් තිබිලා ඒකේ ඉඳ ගන්න ලැබෙනවා දෙන්නෙක්ට, කාන්තාව දෙන්නෙක්. එක කාන්තාවක් අම්මා කෙනෙක් වෙන්න ඉන්න කෙනෙක්, දරු පැටියෙක්ව දරාගෙන ඉන්න අම්මා කෙනෙක්. ඒ කියන්නේ බඩ දරු අම්මා කෙනෙක්. එතකොට ඒ අම්මා ඉඳ ගන්නවා මෙතන වීදුරුව පැත්තේ. අනිත් කාන්තාව මේ පැත්තේ ඉඳ ගන්නවා. ඊට පස්සේ තෝප්පුවත් මීගමුවත් අතර කලාපයේදී පිරිමි කෙනෙක් නගිනවා බස් එකට බෑග් එකක් දාගෙන. මට හිතෙන විදිහට මෙයා රට යන්න ඉන්න කෙනෙක්. තව බෑග් එකක් අරගෙන ওই බෑග් එක රැක් එකෙන් දානවා. එයත් ඒ හරියමයි ඉන්නේ. ඊට පස්සේ මීගමුව ටිකක් පහ වුණාට පස්සේ බොහොම සංවේදී දෙයක් වෙනවා. මේක හරිම සංවේදී කාරණයක්. මට නම් හරිම සංවේදී කාරණයක් වුණා. අර රැක් එකේ තිබ්බ බෑග් එක මේ අම්මා මතට වැටෙනවා. අම්මගේ බඩට වැටෙනවා. මට ඔතනින් එහාට වෙච්ච කාරණා ගැන කියන්න උවමනාවක් නැහැ. අර පුද්ගලයාට බැනපු විදිහ නැත්තම් ඒ පුද්ගලයා පහසුතාවයට පත් වෙච්ච විදිහ මේ අම්මා විඳපු අමාරුව ඒ දේවල් මට කියන්න අවශ්‍යතාවයක් නැහැ. මට කියන්න මෙතනින් තියෙන පාඩම තමයි මේක ඇත්ත කතාවක්, සත්‍ය කතාවක්, මගේ ජීවිතේ සත්‍ය කතාවක්. ඔබ පිරිමියෙක් නම් විවාහ වෙන්න, දරුවෙක් ලබ, දරුවෙක් හදන්න, ආදරණීය බිරිඳකගේ අයිතිකාරයා වෙන්න උඹට අදහසක් තියෙනවා නම් මේක මටත් පොදුයි. අදහසක් තියෙනවා නම් අඩුම තරමේ
අඩුම තරමේ ඔබේ අත් දෙක හයිය කරගනි අඩුම තරමේ මොකද අපිට ගිය අවුරුද්දේ දකින්න ලැබෙනවා වැස්ස කාලෙදී මේ අනේ මේ ලොකු ඉස්කෝලවලට ගිහිල්ලා ඉගෙන ගත්ත ලොකු ලොකු උපාධි තියෙන මාස්ටර්ස් ඩොක්ටර්ස් එහෙම අය නෙමෙයි මේ සරල සරල මිනිස්සේ තමන්ගේ බිරිඳව දරුවා ලැබෙන්න ඉන්න අපි ඒ දෙන්නගේ අග්‍රපළේ ලැබෙන්න ඉන්න බිරිඳව එක්කගෙන යනවා තමන්ගේ අත් දෙකින් හොස්පිටල් එකට ඒක මාර කතාවක් අපිට බොහොම මෑතකදී දැනගන්න ලැබෙනවා ඒ දරුපැටියව ලැබුණයි කියලා ඒ තරුණයා බොහොම ලොකු පාඩමක් අපිට කියලා දෙන්නේ මෙන්න මේ කුසේ ගෙතර ජීවිතයේදී තමන්ගේ බිරිඳව තමන්ගේ දරුවව කොහොමද බලාගත්තේ කියන එක අර මං කිව්වා වගේ අර තාත්තා කිව්වා වගේ මම ඔයාලා දෙන්නම දරා ගන්නවා කියලා අන්නේ තාත්තා ඒ දේ පෙන්නවා මේ ලෝකෙට අඩුම තරමේ අත් දෙකවත් හයිය කරගනි හයිය කර ගමු අපි නැත්තම් අපි උත්සාහ කරමු අඩුම තරමේ බයික් එකක් නැත්තම් මොකක් හරි වාහනයක් කවමදාක්වත් තමන්ගේ ආදරණීය බිරිඳව ඔය දරන් ඉන්න අග්‍රඵලයත් එක්ක තනියම යවන්න එපා කරුණා කරලා මම ඉල්ලන්නේ මොකද ඒක අපේ ශ්‍රී ලංකාවේ අනාගතයට බලපානවා වගේම ඒ කාරණේ කරන්න එපා මොකද හේතුව අපි සමහරලාට හිතනවා දරුපැටියට මොනවා හරි දෙයක් වුණොත් අපිට දරුපැටිය හදාගන්න පුළුවන් වෙයි අම්මා ඉන්නවා මගේ බිරිඳ ඉන්නවා හැබැයි බිරිඳටත් මොකක් හරි දෙයක් වුණොත් අපි කාටද කියන්නේ මොකද අපි කතෝලික නම් දන්න දෙයක් තමයි දෙවියන් වහන්සේ එක්කල දේ මිනිසා වෙන්න ඔකදේව වෙන්න ඔකල යුතුය ඒ වගේම තමයි පෝරෝ උඩදී අතැඟිලි බැඳෙද්දී අතැඟිලි එක් කරලා බැඳෙද්දී අතපෙන් මක් කරද්දී ඒ එකතු කරන්නේ දෙන්නෙක්ව එකතු කරන්නේ ඒ තමයි කුඩා මේකකය මේ සම්පූර්ණ පද්ධතියම කුඩා මේකකය තමයි ඒක අපි හිතනවා මේක හරියන්නේ නැහැ විනිහකට යනවා මේක හරියන්නේ ඒක නෙමෙයි ක්‍රමේ අපි දැනගන්න ඕන හරි අපි පතාගෙන ආපු කෙනාව හොයාගෙන අපේ ජීවිතය ගත කරන්නේ එහෙනම් එතනදී අපි අපේ වගකීම හරියට ඉෂ්ට කරමු අපිට එතකොට පුළුවන් වෙනවා මේ කුසේ ගෙදර ජීවිතයේදී අන්න ප්ලෑන් එක ඔය ප්ලෑන් එක හොඳට මතක තියාගන්න දැන් ඔයාලා විවාහ වෙලා දරුපැටිය බලාපොරොත්තු ඉන්න අය වෙන්න පුළුවන්. ඔයාලා මේ රටේ අනාගතයට අවශ්‍ය කරන දෙයක් මේ ඔයාලා කරන්නේ. සෙල්ලමක් නෙමෙයි. මේ ඔයාලා බිහි කරන අග්‍රඵලය. මේ අග්‍රඵලය කියන්නේ මේ රටේ අනාගතේ. සෙල්ලමක් නෙමෙයි. මාර ලොකු දෙයක්. මොකද අපි මේ අවුරුදු 74ක් කාලය අතරතුර මේ 74ක් කාලය අතරතුර හරියට ওই අග්‍රඵලය අපි හදලා නැහැනේ. ඒකනේ මේ වැරදි අප්සෙට් තීරණ ගන්නෙ. අද එහෙනම් මේක ගැන අපි හොඳට හිතලා බලමු මේ කාරණා ටිකාවේ හරියට හරි විදිහට හදාගමු මෙතනදිත් මට එනවා ෆිල්ම් එකක් TV channel එකක පොඩි කොටසක් දැකලා ඊට පස්සේ මම ඩවුන්ලෝඩ් කරගෙන බලව ෆිල්ම් එක පසංග උංග දෙනෙක් අහලා ඇති තමිල් මූවි එකක් සූර්යා තමයි මේකේ නළුවට ඉන්නේ ඒ වගේම නිලියට ඉන්නේ ඇක්ට්‍රස්ට ඉන්නේ VIP වේලෙilla පට්ටදාරී කියන ෆිල්ම් එක උංග දෙනෙක්ට මතක ෆිල්ම් එකක් ඔළුවේ තියෙන ෆිල්ම් එකක් ධනුෂ්ගේ ඒකේ ධනුෂ්ගේ වයිෆ්ට රංගපාන ඒ ඇක්ට්‍රස් තමයි මේකේ පසංග කියන ෆිල්ම් එකේ ප්‍රධාන චරිතයට ඉන්නේ මේ ADHD කියන තත්ත්වයේ ඉන්න දරුවන්ව කොහොමද වුන් බලාගන්නේ ඒ අයට කොහොමද සලකන්නේ අන්න ඒ කියන කාරණා එක ලස්සනට කතා කරනවා හැබැයි ඒ වගේම බොහොම ලස්සනට කතා කරන දරුවෙක් ලැබෙනින්දී ඒ අය කොහොමද හැසිරුනේ කියලා මේකෙදි ලස්සනට කතා කරනවා මේ පසංග කියන මූවී එකේදි මෙන්න මේ කුසේ ගෙදර ජීවිතයේදී ඕන් කොහොමද හැසිරුනේ මොකද අපි සමහර විට හිතනවා මේ කාලෙදි දැන්නේ දරුවා හම්බෙන්නේදී ඌට මොනවද තේරෙන්නේ මීන් පස්සේනේ අපි දේවල් කරන්න උනා සමහර ලාවට අම්මයි තාත්තයි බැනගන්නවා ප්‍රශ්න ඇති වෙනවා අම්මා කියනවා අනේ මම හොස්පිටල් එකට එක්ක යන්නකෝ මොන මගුලක්ද ඔයි මට මේ වැඩ තියෙනවා මම මේවා කරන්න ඕන අන්න එහෙම අවස්ථාව වෙනවා දරුවා හම්බුනට පස්සේ අප්සෙට් කියලා මේ බීතර කුණු බීතර සෙට් වෙද්දි තමයි තේරෙන්නේ ඒත් තේරෙන්නේ නැහැ සමහර ලාවට එතකොට හිතන්නේ දරුවාගේ අප්සෙට් එකක් කියලා මේ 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 තැන්වලදී වෙච්ච අප්සෙට් එතකොට තේරෙන්නේ නැහැ මේ ෆිල්ම් එකේද කියනවා ඒ අම්මා දරුවා ලැබෙන්නේද කියනවා මට ඔයාගේ ආදරේ ප්‍රකාශ කරන්න ඒ තාත්තට කියනවා එයා ලස්සනට දේවල් ලියලා දෙනවා ඊට පස්සේ ආදරේ ප්‍රකාශ කරනවා ඒ වගේම ස්වභාවික වර්ණයකට යන්න මෙන්න මේ ස්වභාවික වර්ණයකට යන්න යාලව ගමට එක්කගෙන යනවා වතුර අදින්න වැලිගොඩේ ඇවිදින්න ඒ වගේ ස්වභාවික දේවල් එක්ක එකතු වෙනවා ඊට පස්සේ බොහොම ලස්සන වැදගත් දරුපැටව ලබා ගන්න ඒ විදිහට පුළුවන්කම ලැබෙනවා. ඔය මූවි එක පසංග මම මෙතන දාන්නම්. මට මතක විදිහට මේක පසංග 2. හොඳට බලන්න. සූර්යා ඉන්න මූවි එක. ඔය ෆිල්ම් එකත් බලන්න. එතකොට ඒක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. සූර්යා කොටස. සූර්යා මොහොත. අපි කාරණා තුනක් ගැන කතා කරා. මට ඉතින් තව කාරණයක් ඔළුවට එනවා. ඒකත් නෝ කියා බෑනේ. අපි ඒ කාරණේටත් එමු. මෙන්න මේක සාමාන්‍යයෙන් මේ කාරණේ විහිළුවක් විදිහටයි තමයි අපේ රටේ බලාපොරොත්තු වෙන්නේ කියන්නේ. 9 වසරේ පොතේ
සෞඛ්‍ය කියන පාඩම ගැන ගත්තාම ඒක නිකන් විහිළුවක්. පුංචි කාලේ ගෑනු ළමෙක් වැඩිහිටියෙක් පත් වුණා කියලා පිරිමි ළමයි ඒ ගැන අහද්දි ඒක විහිළුවක්. නැත්නම් මේ දේවල් ගැන හැම කතා කරන්නේ නැහැ අපි. ඒ හින්දා මේක ලංකාව ඇතුලේ ලොකු විහිළුවක්. රටේ අනාගතය කියන කාරණේ හදන එක වෙන විහිළුවක් ලංකාව ඇතුලේ. අන්න ඔක තමයි ප්‍රශ්නේ 74ක් ගිහිල්ලා අපිට කෙලවිලා තියෙන්නේ. ඔන්න ඔය හේතු හින්දා තමයි. එතකොට මේකට මම මේක නිකන් විහිළුවක් නෙමෙයි. මම මේකට කියන්නම් golden moment කියලා. golden moment කිව්වේ මෙන්න මේකයි. මෙතන කුසේ ගෙදර ජීවිතේට දරුවෙක් ඇති වෙන්න නම් ඒ දරුවා හැදෙන ක්‍රියාවලියක් තියෙනවා. අපි එතනදී ගන්න ප්‍රී ප්ලෑන් එක මොකද්ද? බොහොම වැදගත් කාරණයක් අපිට. මොකද අද ලංකාවේ තියෙන විහිළු අතර ගත්තාම බොහොම උඩ තියෙන විහිළුවක් තමයි මේක. මේ කියන ක්‍රියාවලිය සිද්ධුනේ කොහොමද? අකමැත්තෙන්, බලෙන්, කැමැත්තෙන්, නොදැනුවත් රටේ අනාගතය අපේ රටේ මේ අනාගතය හැදිලා තියෙන නොදැනුවත් නැත්නම් අකමැත්තෙන් බලෙන් මරුනේ. එතකොට එහෙම බලපුවාම ඉතින් 2022 මෙහෙම වෙලා තියෙන එක ප්‍රශ්නයක් නෙමෙයි. ඇයි? අර golden moment එක අවශ්‍යම කරන කාරණේ සිද්ධ වෙලා තියෙනවා මේ නොදැනුවත් මරුනේ ඉතින්. ඔන්න අපි හදාගන්න ඕන තැනක්. මේක මේ නොදැනුවත් කරන්න ඕන දෙයක් නෙමෙයි. අමාරුවට කරන්න ඕන දෙයක් නෙමෙයි. මොකද දැන් වැඩිවියටපත් වෙද්දී ගෑනු ළමයි ඒක දැනගන්න ලැබෙනවා. පිරිමි ළමෙක් නම් අපිට ඒක දැනගන්න ලැබෙන්නේ ඉතින් එහෙම ක්‍රමයක් නැහැ. අපි කාලයක් ගිහින් තමයි දැනගන්නේ ආ මෙහෙම දෙයක් වෙලා නේද, මෙහෙමයි නේද, මේකින්ද මෙහෙම වෙනවා නේද, මෙහෙම නේද කියලා. ඔන්න අපේ රටේ ලිංගික අධ්‍යාපනයේ සයිස් එක. මේ කියන කාරණේ එතකොට එහෙම වෙන්න ඕන දෙයක් නෙමෙයි. මොකද දැන් තියෙන ප්‍රධාන විහිළුවක් තමයි ওই කොස්සේ විහිළුව. උපත් පාලනය කියන එක ගැන කොස්සේ විහිළුව. හොයලා බලන්න ඒ ගැන ඕනතරම් කතා තියෙනවා. මේක මේ විහිළුව අපි විහිළුවක් කරගන්න දෙයක් නෙමෙයි. මේක සිරා කතාවක්. මෙතන තියෙන්නේ මේ අවසාන ප්‍රොඩක්ෂන් එකේ මූලික අධිරේ ක්‍රියාවලිය. එතකොට මේ ක්‍රියාවලියට අපි කොච්චර ලෑස්ති වෙන්න ඕනද? මේක මේ විහිළුවක් නෙමෙයි. මට ඔතන දිනන හොඳ සින්දුවක්. අපේ වේරලියද්ද මහත්තයාගේ සින්දුවක් මට මෙතන දිනනවා ඔළුවට. අරලිය මල් ඔහි පිපුණට පොයනේ විදින්. අරලිය මල් ඔහි පිපුණට විදින් පුරා පොයට මලුත් අරගෙන අපිත් යමු පන්සල්. අරලිය මල් පිපිලා තියෙන්න පුළුවන්. හැබැයි තාම පොය ඇවිල්ලා නැහැ. පින් සිද්දෙනවා සේනනායක වේරලියද්ද මහත්මයාණෙනි. මේ සින්දුව අපේ පුංචි කාලේ මගේ පුංචි කාලේ අහන්න සලස්සලා දුන්නට. මොකද ඒකෙන් ඒක ලොකු පාඩමක්. හුඟ දෙනෙක් හුඟ වෙලාවට හිතන්න පුළුවන් අරලිය මල් පිපිච්චාම නැත්තම් අපි වැඩි වීටපත් වුණාම අපි දැන් ඔන්න බබාලා බබ්බු හදන්න ලෑස්ති. අපේ රටේ අනාගතය හදන්න එහෙම නෙමෙයි අපි හිතන්නේ. නිකන් අර පොඩි ආතල් එකක් ගන්න අපි ලෑස්ති කියලා. දැන් අද හුඟක් වෙලා තියෙන්නේ ස්ටාස් තරඟ නැත්තම් පොඩි උන්ට ලොකු ලොකු තරඟ තියෙනවා. ඒවා YouTube එකෙත් විකුණ ගන්න පුළුවන් හින්දා. ඒ ඇයිට ඒවා හොඳ මුදල්. මාකටිං ඔස්සේ ඕවා හිතනවා නම් ඕවා හොඳ මුදල්. අපේ රටේ අනාගතය අපේ උගස් තියෙනවා එක එක අයට මුදල් හොයලා දෙන්න. අනේ අපේ අර පුංචි දරුවෝ උන්ගේ පුංචි කාලය ඉක්මනට නැති කරගන්න අවුරුදු 12 13 14 වෙද්දි උන් උත්සාහ කරන්නේ පුංචි උන් නෙමේ ලොකු උන් වෙන්න. එතකොට අර පොඩි උන්ට උන්ගේ ජීවිතේ උන්ගේ පොඩි කාලේ අර හොඳම වටින කාලේ උන්ට බොහොම ඉක්මනට නැති වෙනවා. ඇයි? උන්ගේ ඔළුවට වැටිලා තියෙන්නේ ඉක්මනට ලොකු වෙන්න. රටේ අනාගතයට වෙලා තියෙන දේ මේ 74 ඇතුලේ හරිම පැහැදිලි අපිට හිතාගන්න පුළුවන්. අපි මෙන්න මේ කියන කාරණේදී මතක තියාගන්න ඕන මූලික දේ තමයි දෙයියන්ගේ නාමයට මේ කාරණේට එන්න එපා. ලිංගිකත්වය කියන කාරණේ උඩ විතරක් පිහිටවලා නැත්නම් විවාහය කියන මේ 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 කාරණා ටිකට එන්න එපා. ඔය කියන කාරණේ ගැන විතරක් හිතලා. මොකද හේතුව ගැහණු කෙනෙක් නම් එයාගේ යම්කිසි වයසකදී අවුරුදු 40 45 50 ඔය කියන කාලයේදී ඔය කියන ප්‍රජනනයේ කියන ප්‍රජනනයට අවශ්‍ය කරන ක්‍රියාවලිය නිමවටපත් වෙනවා. පිරිමි කෙනෙක්ගේ නම් ඕක දිගු කාලීනව තියෙනවා. එතකොට අපි ඔය කියන ලිංගිකත්වය කියන කාරණේ උඩ විතරක් බේස් වෙලා නම් අපි මේ සම්බන්ධතාවය පටන් ගත්තේ මොකද්ද වෙන්නේ? අපිට අර කාලෙන් පස්සේ පිරිමි කෙනාට සිද්ධ වෙනවා මෙයා අයියෝ දැන් මම මේ දේ හින්දානේ මම මෙයත් එක්ක එකතුනේ. මට දැන් මේ දේ නැහැනේ. මට වැඩක් නැහැනේ. අපිට එහෙම කියන්න හැකියාවක් නැහැ. අපි මිනිස්සුයෝ. මනස උසස්. අපි දේවස්ථානයේදී නම් කියනවා ලෙඩ දුකේදී හා සුවසැපේදීද වාසනාවන්ත කාලයේදී හා අවාසනාවන්ත කාලයේදීද ඔබට විශ්වාසවන්ත වෙන්න, ඔබට ආදරය කරන්න, ඔබව රැක බලා ගන්න, ඔබට ගෞරව කරන්න මම පොරොන්දු වෙනවා කියලා.
ඒක පොරොන්දුවක්. ඒ පොරොන්දුවට එන්න එපා විහිළුවක් විදිහට. ඒක විහිළුවක් නෙමෙයි. මේ රටේ අනාගතය තීරණය කරන ක්‍රියාවලියේ මූලික පියවරක්. ඒ පියවර ගැන හිතන්න. නැත්නම් පෝරුව උඩදී අපි මේ විහිළුවක් නෙමෙයි කරන්නේ. අපි රටේ අනාගතයට අවශ්‍ය කරන ප්‍රොඩක්ෂන් එකක් හදන්න. නැත්නම් අපි අග්‍රඵලයක් හදන්න ගන්න තීරණයක් දෙන පොරොන්දුවක්. ඒ පොරොන්දුව රකින්න අපිට එහෙමුණත් පුළුවන් වෙනවා හොඳ ශ්‍රී ලංකාවකට යන්න. මොකද මේ ওই ලිංගිකත්වය විතරක් අපිට හොඳයි කියලා හිතපු අය නැත්තම් සමහරු ඉන්නවා ෆෝරම්ස් වල හිටන් කතා කරනවා. ස්පහයකට ගිහිල්ලා අපිට ඔය කියන උමනාව කරගත්තාම වැඩේ හරි. හැබැයි ඕක කියන අයගෙන් අහලා බලන්න ටික කාලයක් ගිහිල්ලා අයියෝ මට දැන් ස්පා යන එකත් එපා වෙලා බන් තියෙන්නේ. ඒක වැඩක් නැහැ. අනිත් එක තමයි ඔයාලා එහෙම ජීවිතයක් ගත කරනවා නම් පාටි එකකට තමන්ගේ නෑදෑයෝ තමන්ගේ යාළු මිත්‍රයෝ ඉන්න පාටි එකකට ගිහිල්ලා බලන්න. ඒ අය තමන්ගේ බිරිඳත් එක්ක ආදරණීය බිරිඳත් එක්ක තමන්ගේ දරු පැටව් එක්ක ඇවිල්ලා ඉද්දි හිතට මාර දුකක් තනිකමක් දැනෙනවා. අයියෝ ඇයි මම මේ තනියම ඉන්නේ? ජීවිතේ දෙන්නෙක් එකතු වෙනවා කියන එක ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් දෙයක් තමයි. අද නිමුන් වුණත් වෙනස්. නිමුන් වුණත් ඒ ඉන්න ගන්ධබ්බයෝ දෙන්න වෙනස්. ඒ වෙනස් දෙන්නෙක් එකතු වෙන්නේ. එතකොට ලෝකේ අතිශය සමාන දෙන්නෙක් කියලා කියන නිමුන්නු දෙන්න වුණත් ඇතුළේ ඉන්න දෙන්න වෙනස්. එතකොට එක පරිසරයක හිටපු කාන්තාවක් ගෑනු ළමෙක් එක පරිසරයක හිටපු පිරිමි ළමෙක් මේ දෙන්න එකතු වෙලා විවාහ වෙනවා. එක ගමනක් යන්න මේ දෙන්න පටන් ගන්නවා. එතකොට මේ දෙන්නම තේරුම් ගන්න ඕන අපි දෙන්න වෙනස් දෙන්නේ. අපි දෙන්නට ඉවසන්න වෙනවා. අපි දෙන්නට ආදරය කරන්න වෙනවා. ගරු කරන්න වෙනවා. තරහා යද්දි පොඩ්ඩක් මිනිස්සුෝ විදිහට කොහොම හරි අපි මේක සෙටිල්මන්ට් එකකට එනවා. මොකද අපි මේ පොරොන්දු දුන්නේ අපි මේ රටේ අනාගතය හදන්නයි මේ අපි මහන්සි වෙන්නේ. අපි අන්නේ දේ තේරුම් ගමු. එහෙනම් මෙන්න මේ කියන කාරණේ මට හොඳ උදාහරණයක්. ලංකාවේ වෙච්ච ඇත්ත කතාවක් මම කියන්නම්. ආච්චි කෙනෙකුයි සීයා කෙනෙකුයි. ඒ කියන්නේ මේ දෙන්න ජීවත් වෙලා එකට මේ දෙන්න අතර අර ලොකුවට මතක තියාගෙන හැමදාම මරා ගන්න වළි තිබිලා නැහැ. මේ දෙන්න බොහොම ආදරෙන් ඉඳලා තියෙනවා. ඒ කියන්නේ නිදි යහනෙත් ඒ වගේම මේ ඉරේ එළිය වැටෙන පරිසරෙත් මූන් දෙන්න එකට ඉඳලා තියෙනවා. තමන්ගේ දරුවෝ එකට හදලා තියෙනවා. දුක සතුට හැමදේම එකට බෙදාගෙන තියෙනවා. එකට ජීවත් වෙලා තියෙනවා. අර පොරොන්දු මොකද අද පිරිමි ළමෙක් විදිහට පිරිමි කෙනෙක් විදිහට මටත් අපි හොඳට හිතලා බැලුවොත් අපි ආදරය කරන කෙනා අපි ළඟට එද්දී ඒක වෙනම ෆීලිං එකක් වෙනම හැඟීමක්. ඒ කියන්නේ අපේ අතපය වෙවුලලා අපි කතා කරගන්න බැරුව දිවකට වේලිලා වචන එන්නේ නැහැ නිකන් ඒක අර හිනා හරිම අමුතු ෆීලිං එකක්. එතකොට ඒ සීයරයි ආච්චිටයි ඒ කාලේ එහෙම වුණා. ඊට පස්සේ උන් දෙන විවාහ වුණා. ඊට පස්සේ දරුවෝ ලැබුණා. දැන් අනේ වයසට ඇවිල්ලා ඔය කියන දේවල් එතකොට මේ දෙන්න එකට ඉඳලා තියෙනවා. ජීවිතේකට බෙදාගෙන තියෙනවා. හැබැයි දිවිසරිය නිමා කරන්න වෙනවා ප්‍රථමයෙන් මේ ආච්චිට. ඊට පස්සේ මේ ආච්චි නැතුණට පස්සේ සීයා බොහොම මාරුවෙන් ඒක දරා ගන්නවා. හැබැයි දැන් සීයාට මතක් වෙනවා දෙයියනේ මේ අපි එකට හිටපු දෙන්න නේද ජීවිතේකට බෙදාගත්ත දුක අමාරුකම් හැම දෙයක්ම. ඉතින් ආච්චිගේ අවසාන කටයුතු කරලා භූමි දාන කරුවට පස්සේ සීයාට ගෙදර එන්න හිතෙන්නේ නැහැ. හේතුව තමයි මෙච්චර කාලයක් එකට හිටියේ ලෙඩ ඇඳේදිත් මම ළඟින් හිටියේ. මං කොහොමද දෙයියනේ මගේ මේ ආදරණීය බිරිඳව මගේ අනිත් මගේ ශරීරයේ අනිත් කොටස වගේ අනිත් හාෆ් එක මං කොහොමද තනි කරලා ඉන්නේ? සීයාව ගෙදර ගේන්න උත්සාහ කරනවා. සීයාව ගෙදර ගෙනවස් ගෙදර ඉන්නෙත් නැහැ. කන්නේ බොන්නෙත් නැහැ. එතෙන්ටම යන්න උත්සාහ කරනවා. සීයාත් දවස් කීපයකදී ආච්චි ගාවටම යනවා. ඔන්න හොඳ කතාවක්. කාට හරි හිතෙනවා නම් මේ මොමන්ට් එක නිකම්ම නිකම් මේ ආතල් එකේ මොමන්ට් එකක් විතරයි කියලා. ඔය කතාව හොඳට ඔළුවේ මතක තියාගන්න. ජීවිතය කියන්නේ අන්න එහෙම එකක්. අපි ඔන්න ඔය කියන කාරණේ ඔළුවේ තියාගත්තොත් මම එකට මෙහෙම ලස්සන රවුමක් අඳින්නම්. අපිට අප්සෙට් කෙලින්ඩ හිතන වෙලාවක අපි ඔය කතාව ඔළුවේ තියාගන්න. කාරණා හතර. අපි මේ කාරණා හතර හැබැයි අපිට අතන ප්‍රශ්න පහක් අපි කතා කරා නේද? ඇයි ප්‍රශ්න පහකින් අපි උත්තරේ දෙනවා කියලා. එහෙනම් අවසාන එක ඒකට මම අඳින්නම් ඇහැක් ෆස්ට් සයිට් කියලා මම දාන්න. ඔයාලට පේනවා නේද මේක ෆස්ට් සයිට් කියලා? ඕ මේ කියන හැම කාරණේම දරුවෝ ඇති වෙන්න නම් අපි ඩිලිවරි එකට එන්න ඕන. ඩිලිවරි එකට එන්න නම් දරුවා කුසේ ගෙදර ජීවිතේ ජීවත් වෙන්න ඕන. කුසේ ගෙදර ජීවිතේ දරුවා ඉන්න නම් මේ গোল্ডেন මොමන්ට් එකේදී දරුවා හැදෙන්න ඕන. গোল্ডেন මොමන්ට් එකේ දරුවව හැදෙන්න නම්
අපි විවාහ වෙන්න ඕන අපි කිව්වනේ අපේ ප්‍රොඩක්ට් මැනුවල් එක අපි කියවනවා කියලා ගිහිද පැවිදිද කියලා අපි දැනගන්නවා කියලා එතකොට ඒ විදිහට අපි දැනගත්තාම මේ කියන සම්පූර්ණ ක්‍රියාවලිය රටේ අනාගතය කියන ක්‍රියාවලිය තීරණය වෙන්නේ මෙන්න මෙතනින් කිකිලි ඔන්න කිකිලි කියන කාරණේට අපි ආවා මේ කියන කාරණේ පටන් ගන්න මෙන්න මෙතනින් අපි කෙනෙක්ව දකිනවා අපේ හිතෙත් ඉන්නවා එක එක රූප අපි මෙහෙම කෙනෙක්ව හම්බුනා කැමති මෙහෙම අපේ ප්‍රොඩක්ට් මැනුවල් එක අපි කියවලා බලලා තීරණය කරනවා දැන් අපිට එතකොට අපිට හරියටම දැනගත්ත හැකි අපිට විවාහ වෙන්න සුදුසු වෙන්නේ කවි වගේ කෙනෙක්ද ඒ කෙනාගේ වටපිටාව මොන වගේ කෙනෙක්ද ඒ කෙනා මොන වගේ කරන කෙනෙක්ද එයාගේ දෙමව්පිය කොහොමද නැත්නම් එයාගේ සහෝදර සහෝදරියෝ කොහොමද ඔය කියන දේවල් අපිට ප්‍රොඩක්ට් මැනුවල් එක කියවලා අපිට ෆැක්ටරියෙන් ඉදදී ඔවත් කියලා එවන්නේ අපිට එතකොට දැනගන්න පුළුවන් බොහොම ලස්සරට. එතකොට අපිට ඔය හැම කෙනා එක්කම සම්බන්ධතාව පවත්වන්න යන්න වෙන්නේ නැහැ. අපිට එතකොට මොකද මම අඳුරන මගේ ගුරුවරයෙක්ගේ ගුරුවරියකගේ පුතා මගේ සහෝදරයෙක් වගේ මගේ හොඳ යාළුවෙක් ටෙලිකමියුනිකේෂන් ඉංජිනේර කෙනෙක්. එයා බොහොම ලස්සන කතාවක් කියනවා. ඒ අයියා කවුරු හරි කෙනෙක් ගැන අදහසක් આવත එයාට මුලින්ම අදහස ආපු කෙනා තමයි අද එයා විවාහපත් වෙලා ඉන්නේ. එයා අහන ප්‍රශ්නයක් තියාගෙන ඉඳලා තියෙනවා. ඔයාගේ දෙමව්පියොත් ගුරුවරේ ගුරුවරියක්ද මොකද එයාගේ දෙමව්පියෝ ගුරුවරු විදුහල්පතිවරු ඉතින් ඕක ඕක බලන්න කොච්චර හොඳද කියලා ඒ කියන්නේ දුරදිග ගමනක් යන්න කලින් ප්‍රී ප්ලෑන් එකක් දාගන්නවා එතකොට අපිට තියෙන ප්‍රී ප්ලෑන් එක මොකද්ද අපි මේ වෙද්දී ප්‍රී ප්ලෑන් එකක් පාවිච්චි කරනවද අපි කැටගරයිස් කරගමුකෝ කැටගරි දෙකක් කතෝලික බෞද්ධ කියලා කතෝලික පල්ලිය ඇතුලේ ඔය ප්‍රී ප්ලෑනින් කියන එක තියෙනවද කතෝලික පරිසරය ඇතුලේ නැත්නම් අපි කාවහරි දැක්කා බැන්දා එහෙමද තියෙන්නේ කතෝලික පල්ලිය දුවාට කියන්නේ පිටකාරණා කියලා අපි බලන්නේ නැහැ නේ මේ දේවල් ගැන නැත්නම් දැන් අද බෞද්ධ ආගමිකයෝ ඇතුලේ නැත්නම් බෞද්ධ ආගම විකුණන් කණුවන් අස්සේ කතෝලිකත් එහෙමයි බෞද්ධ ආගම විකුණන් කණුවන් අස්සේ මුලින්ම කියන දේ තමයි ඔය වේලපත්කඩේ කියන එක ඉරලා විසික් කරන්නේ ඕක තමයි ජීවිතේට අනවශ්‍යම දේ එතකොට උන් හිතනවාද බුදුහාමුදුරුව එදා තමන් ගැන දැනගත්තේ කොහොමද බුදුහාමුදුරුව ගැන ප්‍රෙඩිට් කරේ මොන දේවල් බලලාද ඒක කියන්නේ මිනිස්සු ඒක හිතන්නේත් නැහැ මිනිස්සු අර තමන්ට අවශ්‍ය කරන ප්‍රොඩක්ට් මැනුවල් එක විසික් කරනවා ඒ කියන්නේ තමන් මොකක් හරි ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක් ගත්ත ගමන් ඒක ප්‍රොඩක්ට් මැනුවල් එක විසික් කරනවා ඊට පස්සේ දන්නේ නැහැ මොකද කරගන්නේ ඇයි එතකොට යන්න ඕන ඒක ගැන නොලෙජ් එක තියෙන කෙනෙක්ගෙන් අහලා බලන්න අන්න එතකොට අර කඩේ දාගෙන ඉන්න මිනිස්සු අර කිරලා විසික් කරන්න කියන්නේ එතකොට මුන්ට අනිවාර්යයෙන්ම කෙලවෙනවා කෙලවෙනවායි දන්නේ නැහැ නේ මේක කෙලවුනහම උන් වෙනවා ඒක විසඳ ගන්න උන් ගාවට හරි ෂෝක් නේ ඒ වගේ එතකොට පල්ලියෙත් උමයි යේසු කොහොමද තමන් ගැන දැනගත්තේ තමන් ගැන කියවල බැලුවේ මොන ක්‍රමයකටද ඒක ගැන අද වැඩි කතා වෙන්නේ නැහැ නේ ඔන්න ප්‍රශ්නේ එතකොට අපි දැනගන්න ඕන මම මෙතන කියන්නම් අපේ ප්‍රොඩක්ට් මැනුවල් එක දෙයියන්ගේ නාමෙට අපේ ප්‍රොඩක්ට් මැනුවල් එක කියවලා බලන්න එතනින් තමයි අපිට දැනගන්න පුළුවන් වෙන්නේ කොයි වගේ කෙනෙක්ද මට සුදුසු වෙන්නේ කොහොම කෙනෙක් එක්ක සම්බන්ධ වුණොත්ද මට මේ ජීවිත කාලේ මට මේ ප්‍රොඩක්ෂන් එක අපේ රටේ අනාගතය කියන එක ගොඩ දාන්න පුළුවන් වෙන්නේ ඒකට හරි විදියට සම්බන්ධ වෙන්න පුළුවන් වෙන්නේ නැත්නම් අපිට හදාන්න වෙන්නේ කුණු බිත්තර ඒකනේ අපිට අද මෙහෙම වෙලා තියෙන්නේ බහුතරය කුණු බිත්තර ආදලා එතකොට අපි ඒක කරන්නේ කොහොමද මොකද කොටස් දෙකකට අපි ඔක බෙදුවොත් සමහරු ඉන්නවා හිපියෝ වගේ හිපියෝ කියන්නේ එක එක වාද ඇති වෙන්න ගත්තට පස්සේ ලෝකේ එක එක වාද ඇති වෙන්න ගත්තට පස්සේ මෙන්න මෙහෙම එක වාදයකදී කියවෙනවා ඒ කියන්නේ අපි පවුල කියන ඒකකය කඩනවා නම් කොටස් කොටස් වලට ඒ කියන්නේ අපි තියෙන සම්බන්ධතාවය කඩනවා අම්මා තාත්තා දරුවෝ ඔය කොටස් ටික කඩනවා එතකොට ඒ අයව කඩපුවාම ඒ අය නිකම්ම නිකන් පිරිමි පුද්ගලයෝ නැත්නම් ගැහණු පුද්ගලයෝ ඒ අය අතර අර වගේ සම්බන්ධයක් නැහැ කියලා එතකොට ඕක ගත්ත සමහර අය උත්සාහ කරනවා අපිට එහෙනම් මොකුත් එහෙම ප්‍රශ්නයක් නැහැ නේ අපිට කැමති විදිහට ජීවත් වෙන්න පුළුවන් කිසි සම්බන්ධතාවයක් නැහැ ඔහොමයි කියලා ඔන්න හිපියෝ කියන හිපී කියන කොන්සෙප්ට් එක හැදිලා ඒ කට්ටිය බිහි වෙනවා එතකොට එයාලා ඉන්න තැනක් හරියට නැහැ උහේ ජීවත් වෙන්නේ නිකන් ක්‍රමවේදයක් නැහැ මනුස්සස් මිනිස්සු විදිහටම නෙමෙයි එයාලා ජීවත් වෙන්නේ එතකොට මම ওই හිපී කියන කොන්සෙප්ට් එකට කැටගරි එකට මේ අයව දැම්මේ හේතුව මේකයි සමහරු දැන් අද මුදල් තියන අය ඉන්නවනේ එයාලත් හිතනවා ওই විදිහට අපිට මුදල් තියෙනවා අපි එතකොට මුදල් තියෙන කෙනෙක්ව තමයි මේ මගේ දරුවට දුවට පුතාට හොයලා දෙන්න ඕන. ඒක ප්‍රොඩක්ට් මැනුවල් එකට අනුව නෙමෙයි යා තීරණ ගන්නෙ. ඒ දෙමව්පියෝ තීරණ ගන්න උත්සාහ කරන්නේ. හැබැයි අපි තීරණය කරන්න ඕන දේ තමයි ඩවුරි එකක් එක්ක එනවා එක්කෝ දුවෙක් නැත්නම් පුතෙක් එනවා. අපි හිතමු ඩවුරි එකක් එක්ක එනවා බ්‍රයිඩ් මනමාලිය කියන කෙනා. එතකොට අනිත් කෙනත් හිතන්නේ ආ මෙයාට ගොඩක් සල්ලි තියෙනවා. හැබැයි අර කෙනා ආර්ථික කළමනාකරණය පවුල් කළමනාකරණය කියන දේ ගැන දන්නේ නැත්නම් නැත්නම් පවුලක් වෙලා ජීවත් වෙන්නේ කොහොමද කියලා දන්නේ නැත්නම් අත්‍තර කොච්චර සල්ලි තිබ්බත් කෝටියක් දෙකක් තුනක් හතරක් පහක් තිබ්බත් අය කියන කාරණේට වඩා වැය කියන කාරණේ කරගෙන යන්න ගියොත් එක්කෙනා දෙන්න තුන් දෙනා වෙද්දී
අර කට්ටිය ජීවත් වෙන්න බැරි වෙනවා. හේතුව වෙන්නේ අය වැය. අය පාර්ශවයට වඩා වැය පාර්ශවයේ ඉහළ ගියොත් අර පවුල කණ්ඩ වෙන්නේ නැහැ. නැත්තම් අර කියන පවුල් පරිසරය, පවුල් පද්ධතිය, අවුල් පද්ධතියකට හැරෙනවා. ඒ අපි කතා කරේ පළවෙනි කොටස. හිපි කියන කැටගරි එක. දෙවෙනි කැටගරි එක තමයි මේකෙදි අපි එක කියලා ගමු එක කැටගරි එකක්, අනිත් කැටගරි එක ගමු දෙක කියලා. මේ ගැන හොඳට අවධානය යොමු කරන්න. දෙවෙනි කැටගරි එක කියන්නේ ඒ අය ප්‍රොඩක්ට් මැනුවල් එක කියවලා තියෙනවා ළමයාගේ, දරුවගේ. එයාලා එතකොට දැනගෙන තියෙනවා ඔය ප්‍රොඩක්ට් මැනුවල් එකේ කියලා තියෙනවා එක එක දේවල්. ඒ කියන්නේ දරුවෝ හදන්න පුළුවන්ද, ප්‍රජනනය කියන කාරණේදී මෙයා කොහොමද සාර්ථකද නැද්ද, සරුභාවයේ ප්‍රතිශතය කොච්චරක්ද, එක පවුලක් එක වහලක් යට පවුල් කන්න පුළුවන් ජීවත් වෙන්න පුළුවන්ද, ඔය කියන දේවල් ලස්සන්ට කියලා දීලා තියෙනවානේ මේ ප්‍රොඩක්ට් මැනුවල් එකේ. එතකොට ඔය දේවල් දැනගන්නවා. එතකොට මානසිකව මෙයා කොයි වගේ කෙනෙක්ද, විවාහ වුණාට පස්සේ මෙයාගේ මානසික තත්ත්වය මොන වගේද වෙන්නේ, මෙයාව විවාහ කරන්න සුදුසුද නැද්ද, සමහරු පැවිදි වෙන්න සුදුසු අයව විවාහ කරනවා. එතකොට ඒ වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. එතකොට ওই දෙවනි කැටගරි එකේදී ওই දේවල් දැනගෙන ඒ අය විවාහයකට යද්දී කවුරු හරි කෙනෙක් ওই ගැන විමසුවොත් මූලිකව කියනවා නේ නේ අපි ওই දේවල් විශ්වාස කරන්නේ. එතකොට ඔයහුම කියන අයගෙන් බොහොම පරිස්සම් වෙන්න. මොකද හේතුව බොහෝ දුරට යාලා ඇත්ත දැනගෙන ඒ ඇත්ත හංගන්න. මොකද අද කියන ප්‍රධාන කාරණයක් තමයි කාන්තාවක් කියනවා සමාජයේ ලොකු තත්ත්වයක් තියෙන කාන්තාවක් කියනවා කාන්තාවගේ ඇත්ත ස්වරූපය එළියට එන්නේ විවාහ වුණායින් පස්සේ කියලා. මාර කෙලියක්නේ. දැන් එතකොට අපිට ක්‍රමවේදයක් නැද්ද ඇත්තට මේක දැනගන්න? මොකද හේතුව අපි හිතමුකෝ දැන් මේ තමයි අපේ තියෙන පයිප්ලයින් එක, නැත්නම් අපේ වර්ක් ෆ්ලෝ එක මේක. මේ වර්ක් ෆ්ලෝ එකෙන් ගිහින් තමයි රටේ අනාගතය හැදෙන්නේ. රටේ අනාගතය හැදෙන වර්ක් ෆ්ලෝ එකේ අපි දන්නේ මේ මටීරියල්ස් මොනවද අපි පාවිච්චි කරන්න ඕන කියලා. ඒක මාර කේස් එකක්නේ. අපි බිස්නස් එකක් ගමුකෝ. දැන් මේ තියෙන්නේ මම පාවිච්චි කරන්න ගත්ත මාස්ක් එක. මේක ලංකාවේ හැදෙන මාස්ක් එකක්. මේක ඔයාලා දැකලා ඇති, මේක ඔයාලා පාවිච්චි කරනවත් ඇති. මේ මාස්ක් එක හදද්දි මෙයාලා මෙතන පේටන්ට් එකක් තියෙනවා, ලොකු ඩිසයින් එකක් කරලා තියෙනවා, ලොකු මහන්සියක් වෙලා තියෙනවා, ලොකු ක්වොලිටි එකක් තියෙනවා මේ මාස්ක් එකේ. ගොඩක් පාවිච්චි කරන්න පුළුවන්. මේක නන් ස්පොන්සර්ඩ් කතන්දරයක්. මේක මට මේ ස්පොන්සර් කරලා මම මේ වීඩියෝ එක ඇතුලේ සල්ලි හම්බ කරන්න කියන කතාවක් නෙමෙයි. මම මේකෙන් කියන්න උත්සාහ කරේ මේ ප්‍රොඩක්ට් එක හදද්දි යාලා බලන්න ඕන අපි පාවිච්චි කරන්න ඕන මටීරියල්ස් මොනවාද, ඒ මටීරියල්ස් රස්නේ ගොඩක් තියෙනවද, මිනිසුන්ට දාගෙන ඉන්න පුළුවන්ද, නැතු ඒව මොකුත් දන්නේ නැතුව මෙයාලා මුතරින් එක එක තියෙන රෙදි පාවිච්චි කරලා, කලිසම් මහන්න තියෙන රෙදි, ගවුම් මහන්න තියෙන රෙදි, එක එක රෙදි පාවිච්චි කරලා, බෙඩ්ෂීට් හදන්න තියෙන රෙදි පාවිච්චි කරලා එයාලගේ ප්‍රොඩක්ෂන් එක කෙරුවා. එයාලට අවසානයේ හොඳ ප්‍රොඩක්ට් එකක් හදන්න පුළුවන් කම ලැබෙනවද? මේකේ ප්‍රොෆිට් එකක් තියෙද මේ කරන වෙන්නේ? මේක නැත්තම් සාර්ථක අවුට්පුට් එකක් ගන්න පුළුවන්. දැන් අපි දන්නවා අපි සොෆ්ට්වෙයාර් ප්‍රොඩක්ෂන් එකක් කරනවා නම් SRS කියලා එකක් තියෙනවා, software requirements specification කියලා එකක් අපි පාවිච්චි කරනවා. ඕක හදා ගන්නවා. නැත්නම් අපි design එකක් කරනවා නම් කවුරු හරි client කෙනෙක් එක්ක අපි දන්නවා DRS එකක්. නැත්නම් design requirements specification කියලා එකක් අපි පාවිච්චි කරනවා. ඒ කියන්නේ අපි උතනදී අධ්‍යයනය කරනවා client වුමනා කරන්නේ මොනවද, අපිට එතකොට developers ලා විදිහට අපිට දෙන්න පුළුවන් වෙන්නේ මොනවද, ඔය දෙක සමපාත කරගන්න ඕන අපි. නැත්තම් අපි වැඩේ කරගෙන යද්දී client පොඩ පොඩ බල කියනවා මම මෙහෙම කිව්වනේ, මට මෙහෙම දෙයක් ඔයාලා කරලා නැහෙනේ. එතකොට අපිට ඒක ප්‍රශ්නයක් වෙනවා. අපේ notes වල එහෙම නැහැ. එතකොට අපිට ආයේ argue කරන්න බැරි වෙනවා. දැන් මේක legal document එකක්. ඒ SRS එක නැත්නම් DRS එක. ඒක ඇතුළේදී අපිට තියෙනවා අයිතිය. ඔයා මූලිකව කිව්ව දේවල් මෙන්න. අපි මෙන්න කරපු දේවල්. මෙන්න අපිට බෑ කියපු දේවල්. අපි ඒ දේවල් කරලා නැහැ. මෙන්න අපි අමතරවත් ඔයාට කරලා දුන්න දේවල්. එහෙම කියලා. එතකොට අපි ඒ විදිහට ඒ වගේ දේවල් පාවිච්චි කරනවා නම් අපිට අවසාන ප්‍රොඩක්ට් එකට යද්දී අපිට ටෙස්ටිං වලට යන්න පුළුවන්කම ලැබෙනවා. මොන හරි අවුලක් ආවොත් ඒක ගොඩදා ගන්න හම්බ වෙනවා. එතකොට තමයි අපිට ප්‍රොෆිට් එකක් තියෙන හොඳ අවුට්පුට් එකක් ගන්න ලැබෙන්නේ. හැබැයි අපි මේ රටේ අනාගතය හදන මේ වර්ක් ෆ්ලෝ එකේදී, පයිප්ලයින් එකේදී අපි දානවා මටීරියල්ස් මේ කිසිම තේරුමක් නැතුව. අන්තිමේ වෙන ප්‍රශ්නේ මොකද්ද? අපි ඊළඟ ස්ටෙප්ස් වලට යද්දී අපිට බග්ස් එනවා, නැත්තම් අපිට එරර්ස් එනවා. සමහර ලාවට අපිට ලයින්ස් හොයාගන්න බෑ. මේ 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 එක එක ස්ටෙප්ස් වලට යද්දී තමයි අපිට මේ ප්‍රශ්න එන්නේ, නැත්තම් බග්ස් එරර්ස්. අපි ওই විදිහට ගියමුකෝ, අපිට ওই කෝඩ් එකේ ලයින් එක හොයාගන්නත් බෑ. ඇයි? අපි ওই ලයින් එක මොකද්ද කියලා හරියට දන්නෙත් නැහැ. ওই ලයින් එකේ මොකද්ද වෙලා තියෙන්නේ කියලා හරියට දන්නෙත් නැහැ. එතකොට අපිට අන්තිම මැදට එද්දී තියෙන ලොකු එරර්ස් ගොඩක්. මේ පයිප්ලයින් එකේ අපි මැදකට එද්දී අපිට දෙනවා සෑහෙන ලොකු එරර්ස් ගොඩක්. මල කෙලියයිනේ. අපි එතකොට ওই එරර්ස් ටික හදාගන්නවත් අපිට තේරුමක් නැහැ. ඉතින් අන්තිමට අවුට්පුට් එක නෙමෙයි මේ මැදට එද්දිම කේස්. ඔන්න ඕකයි ඇත්ත කතාව. එතකොට තේරුණාද ඔය කියන කාරණේ? මොකද අපි වෙඩින්නේ එකදී
අපි වෙඩින් ප්ලෑනර්ස් ලව ගෙනල්ලා වෙඩින් ප්ලෑන් කරනවා කොයි හෝටල් එකේද ගන්න ඕන නැත්නම් ලොකේෂන් මොන වගේද ෆොටෝග්‍රාෆ් කරන්න ඕන කවුද වීඩියෝග්‍රාෆ් කරන සිනමටෝග්‍රාෆර්ස්ලා කවුද මේ දේවල් කොයි දවස්වලද වෙන්න ඕන මොන වගේ ඇඳුම් දඳින්න ඕන කවුද බ්‍රයිඩල් ඩ්‍රෙසින් කරන්නේ කොච්චර වෙලාවක් ඩ්‍රෙස් කරනවද යා අපිට මේක ටීවී ප්‍රෝග්‍රෑම් එකක දාගන්න පුළුවන්කම ලැබෙනවද ඔන්න අපි හිතන දේවල් අපි ගන්න ප්ලෑන්ස් අපි එහෙම කරලා තමයි අද මේ කුණු බිත්තර හදන්නේ අවුරුදු 74ක් තිස්සේ අප්සෙට් හදන්නේ. ඇයි අපි මෙතන කරන්න ඕන හරියටම හරියන තීරණ අරගෙන නැහැ. ඒක නේද අපි තින අවුල ප්‍රශ්නේ. අපි හදාගන්න ඕන එතන නේද? මෙච්චර වටින රටක අනාගතයේ තීරණය කරන මේ පයිප්ලයින් එක වර්ක් ෆ්ලෝ එකේ මූලික කාරණය අපි නිකන් කිසිම තේරුමක් නැති විදිහට කෙරුවොත් අවසානයේ ලැබෙන ප්‍රතිඵලය තමයි අපිට අද මේ අවුරුදු 74ක් ගිහිල්ලා නිදහස ලබා ගන්නවයි කියලා අවුරුදු 74ක් ගිහිල්ලා 2022 අපිට අද මේ අත්දකින්නලා තියෙන්නේ විදුලිය නැහැ එක වෙලාවකට කන්න බොන්න නැහැ එක වෙලාවකට ගෑස් පුපුර නැහැ එක වෙලාවකට ඉන්න ප්‍රශ්න සහ විසඳුම් එහෙනම් අපි මේ පයිප්ලයින් එකේ යද්දි දෙයියන්ගේ නාමෙට මොකද මෙතනදිත් මට කියන්න පුළුවන් අරකම මොකද නැත්තම් අපි සාමාන්‍යයෙන් ඉක්මන් වෙනවනේ හදිස්සි වෙනවනේ සමහර දේවල් කරගන්න ගෙදර බුදුනගේ ඇල්ම බැල්මේ අමාවක ගෙවපන් ගෙදර බුදුනගේ ඇල්ම බැල්මේ අමාවක ගෙවපන් ගෙවා අටවක නැගෙයි පුර හඳ දැක්ක ගමන් අනේ රත්තරනේ දැක්ක ගමන් තීරණ ගන්න යන්න එපා හොඳට හොයලා බලන්න ප්‍රොඩක්ට් මැනුවල්ස් චෙක් කරලා බලන්න මේ කියන කාරණේ අර මම කිව්වේ SRS එක නැත්තම් DRS එක කියලා අපි ලීගල් ඩොකියුමන්ට් එකක් හදා ගන්නවා කියලා අපි චෙක් කරලා බලනවා කියලා මටීරියල්ස් අපි අර මාස්ක් එක ගැන කතා කරද්දී අපි කිව්වේ අපි චෙක් කරලා බලනවා මේකට හරියන මටීරියල් එකද අපි මේ අරගෙන තියෙන්නේ මොකද මේක සෙල්ලමක් නෙමෙයි මේ තමයි අපේ රටේ අනාගතේ නිර්මාණය කරන වර්ක් ෆ්ලෝ එක මම මෙතන කියන්න ඕන කාරණා ටික ඔක්කොම කිව්වා හරියටම අපි ගත්තොත් මේක යන්න ඕන දැන් මට සමා වෙන්න මම මෙතන එක කියලා දාලා තියෙනවා මං එක කියලා දැම්ම එක ගැන මම දුක් වෙන්නේ නැහැ මොකද හේතුව හරියටම ගත්තොත් මේක තමයි එක මේ හතර කියන්නේ දෙක මේ තුන තුන මේ දෙක කියන්නේ හතර මේ එක කියන්නේ පහ ඔන්න අපේ පයිප්ලයින් එක මෙතනදී අපි හරියට දාගන්න ප්ලෑන් එක තමයි අපි තීරණය කරලා අවසානයේ අපේ ලංකාව හදන්නේ අපිට තව අවුරුදු 20කින් අවුරුදු 15කින් 20කින් 25කින් 30කින් නියම ලංකාවක් හදන්න නම් මෙන්න අපි මේ 2022දී මේ ගැන අවබෝධ කරගන්න මොකද කාලාම සූත්‍රයේත් ඒක කියනවා ඇත්ත කාලාම සූත්‍රය සහ ලංකාවට එන කාලාම සූත්‍රය කොටස් දෙකක් ලංකාවේ කාලාම සූත්‍රය ඇතුලේ සූත්‍ර පිටකක් තියෙනවා හැබැයි බුදුහාමුදුරුවෝ ඇත්තටම කියලා තියෙන කාලාම සූත්‍රය ඇතුලේ සූත්‍ර පිටක කතන්දර නැහැ ඒක හොඳට හොයලා බලන්න බුදුහාමුදුරුවෝ එතනදි කියනවා මම කිව්වත් විශ්වාස කරන්න එපා කියලා මම තව ඊටම විශේෂ කාරණයක් කියන්නම් මම ඔෆ් වෙලා තිබ්බ ලයිට් එකක් ඔන් කරා මේ ප්‍රොඩක්ට් මැනුවල්ස් චෙක් කරන එකෙන් අපිට වෙන විශේෂම වාසියක් මම කියන්නම් දැන් අපි ගත්තාම මේක මට රසායනික විද්‍යාව ඔස්සේ තමයි බොහොම ලස්සනට පැහැදිලි කරන්න ලේසි. හැබැයි මේක සාමාන්‍ය රසායන විද්‍යාව ගැන අවබෝධයක් නැති කෙනෙක් වුණත් තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට මම කියලා දෙන්නම්. අපි ගත්තාම මේ සෝඩියම් කියන මූලද්‍රව්‍ය අපි හිතමුකෝ අපි රසායන විද්‍යාව දන්නේ නැත්නම් මේ කියන්නේ මොකක් හරි නිකන් හුළඟ වගේ දෙයක්, වතුර වගේ දෙයක්, නිකන් මොකක් හරි දියරමේ වගේ දෙයක් නැත්නම් මොකක් හරි කැට වගේ දෙයක් කියලා සෝඩියම් කියනදී මේ සෝඩියම් අපිට ජලයත් එක්ක ක්‍රියා කරන්න ඕනේ නම් සෝඩියම් නිකන් ජලයත් එක්ක ක්‍රියා කරන්න ගියොත් පොඩි කේස් එකක් තියෙනවා. එයා නිකන් ජලයත් එක්ක ක්‍රියා කරන්න ගියොත් හරිම ආවේගශීලී බවට පත් වෙනවා. නැත්තම් පිපිරෙන්න උනත් නැත්තම් අධික තාපයක් පිටකරන්න ඔන්න ඔය වගේ කේස් වලට පත් වෙන්න පුළුවන්කම ලැබෙනවා. හැබැයි අපිට සෝඩියම් මොන ක්‍රමයෙන් හරි මේ ජලයත් එක්ක ක්‍රියා කරවන්නම ඕන. හරිද? එතකොට අපි මොකද කරන්නේ? සෝඩියම් විදිහට දැම්මොත් මේ වැඩේ හරියන්නේ නැහැ. මේ සෝඩියම්ට අපි දන්නවා සෝඩියම් ඉන්නේ ධන. මේ Cl ඍණ. අපි නැත්තම් මෙහෙම කියමුකෝ අපි ඒක මෙතන නෙමෙයි. මෙයා සෝඩියම්නේ. අපිට මේ H2O එක්කනේ මෙයාව අපිට මොකක් හරි මේ සම්බන්ධය ඇති කරන්න ඕන. ක්‍රියා කරවන්න ඕන. එතකොට අපි කරනවා වඩ පේනව නේද? පේනවා. හරි පේනවා.
එහෙනම් අපි මෙතනදී මේ සෝඩියම් කියන එකේ ධන අපි දන්නවා එන්නේ ධන එයාට අපි ගේනවා මේ Cl ඍණ කියන කෙනා එතකොට මේ දෙන්න සෙට් වුණාම ඔන්න දැන් අපිට හැදෙනවා එන්නේ Cl කියන කෙනාව එන්නේ Cl කියන කෙනාව අපි කිමිස්ට්‍රි දන්නේ නැත්නම් අපිට කියන්න පුළුවන් සෝඩියම් ක්ලෝරයිඩ් කියන්නේ දෙයනේ ලුණු ඔන්න දැන් අපි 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 හිතමුකෝ අපි දන්නේ රසායන විද්‍යාව කිමිස්ට්‍රි දන්නේ අපි සෝඩියම් ලුණු අපි ලුණු කුස්සියේදී අපි ලුණු පාවිච්චි කරද්දී ලුණු කැටගෙනල්ලා ඔකට වතුර දානවනේ එතකොට මොකක් කර ප්‍රශ්නයක් එනවද පුපුරනවද තාපය පිට කරනවද ලොකු තාපයක් පිට කරනවද නැත්නම් ප්‍රශ්න එනවද නැහැ අන්න සෝඩියම් නිකන් වතුර දැම්මොත් කේස් ස්විච් එක Cl එක බන්දලා අපි වතුරට දානවා අන්න වැඩේ වෙනවා ඕක තමයි අපිට ජීවිතේ පාවිච්චි කරන්න පුළුවන් මම මේ ප්‍රොඩක්ට් මැනුවල් එක කියවන්න කියලා විශේෂයෙන්ම කියන්නේ අන්න ඒකයි මොකද හේතුව තමයි සමහර වෙලාවට ඔයාලා හොඳට හොයලා බලන්න මේ මේ ප්‍රායෝගික උදාහරණ සමහර මිනිස්සුයෝ ඉන්නවා ඒ අය විවාහයට කලින් බොහොම සෙල්ලක්කාර ජීවිත ගත කරපු නැත්නම් බීමතට ඇබ්බැහි වෙච්ච නැත්නම් මුදල් නාස්ති කරපු එහෙම අය හැබැයි යාලා විවාහයෙන් පස්සේ බොහොම ලස්සනට බොහොම තැම්පත් ජීවිත ගත කරන්න පුරුදු වෙලා තියෙනවා තමන්ගේ දරුවා හින්දා වෙනස් වෙලා තියෙනවා තමන්ගේ බිරිඳ හින්දා වෙනස් වෙලා තියෙනවා බොහොම වටිනා ගෞරවණීය ජීවිතයකට පත් වෙලා තියෙනවා විවාහයෙන් පස්සේ කාන්තාවන්ගෙත් එහෙම කතා තියෙනවා බොහොම සෙල්ලක්කාර විදිහට ගත කරපු ජීවිත බරක් නැතුව ගත කරපු ජීවිත බොහොම ලස්සන ජීවිත බවට පත් වෙලා තියෙනවා ඒ වගේ අපිට මේ ප්‍රොඩක්ට් මැනුවල්ස් කියෙව්වහම අඩුපාඩු තියෙනවා නම් අපිට පුළුවන් වෙනවා ඒ අඩුපාඩු වලට හරියන අයව මැච් කරලා හොයාගෙන මේ අවසාන හදන ප්‍රොඩක්ට් එක හොඳින් හදන්න ක්‍රම හදාගන්න ඒක මාර ලස්සන දෙයක් මෙන්න මේ වගේ තමයි මේ ප්‍රතික්‍රියා වගේ තමයි අපිට ලුණු ජලයත් එක්ක ක්‍රියා කරවන්න ඊට පස්සේ පුළුවන්කම තියෙනවා අන්න සෝඩියම් එතකොට ගිහිලා ජලයත් එක්ක වැඩ කරන්න ගන්නවා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ අතනදිත් වැඩ කරනවා හැබැයි ප්‍රශ්නයක් වුණා එහෙනම් දැන් ඔන්න ප්‍රශ්නයක් නැහැ එතකොට හරි විදියට හරිම ජීවත් වෙන්න බැරි කෙනෙක් නම් ඔන්න අපිට තියෙන ක්‍රමවේද අපිට ක්‍රමවේද හොයාගන්න පුළුවන් වෙන්නේ ප්‍රොඩක්ට් මැනුවල් එක කියවලා විතරයි නැතුව අපිට ඒක හොයන්න බෑ මොකද යාව සමාජයෙන් මේ වේදි පත් කරලා තියෙන මූහෙන සෙල්ලක්කාරේ මේ කියන සෙල්ලක්කාරියා මුන්ට ජීවත් වෙන්න කොහොමද මුන්ට පවුල් වෙලා ජීවත් වෙන්න පුළුවන් නේද හැබැයි හරි කෙනා ළඟට ආපුවාම ඒක මාර මැජික් එකක් මොකද දේවස්ථානයේ පූජා විවාහ පූජා විදි කියනවා marriages are created in heaven කියලා විවාහය මේ කියන ලස්සන බැඳීම සිද්ධ වෙන්නේ ස්වර්ගයේ කියලා ඒකනේ අපි පෝරුව උඩදී අතපැන් වක් කරදී ඒක මාර ඒක ඇත්තටම බොහොම වටින ක්‍රියාවලියක්නේ හරිම ලස්සන දෙයක් එතකොට අපි ඔන්න ඔය කියන පාඩම ඉගෙන ගමු ඔක ගණිතමයයි හරියට ඒ කියන්නේ දැන් ඔය ප්‍රොඩක්ට් මැනුවල් එක ගැන අපිට අයිඩියා එකක් නැහෙනේ අපි ඒකනේ ඔක එකපාරට විසික් කරන්නේ දැන් හුඟ දෙනෙක් දැනුම ආශ්‍රිතව කියනවා නම් probability and statistics සම්භාවිතාවය හා සංඛ්‍යානය ඕවනේ දැනුම ආශ්‍රිතව දන්නේ දන්නේ ඕවා තමයි ඔය කියන්නේ ගණිතමය විදිහට අපි කොහොමද මැච් කරන්නේ දෙන්නෙක්ව මැච් කරන්නේ මිනිසුන්ව රීඩ් කරන්නේ කොහොමද ඔන්න මට ටිකක් වෙලාව ගියත් ප්‍රශ්න පහක් අහලා ඒ ප්‍රශ්න පහට හරියන විදිහට අපේ රටේ අනාගතේ වෙනස් වෙන්න ඕනේ කොහොමද කියන දේ අපි හැමෝටම තේරෙන විදිහට තේරුම් කෙරුවා ඔයාලට තේරුණා නේද මේ කියන කාරණේ තේරුණානේ හරි එහෙනම් අපි උත්සාහ කරමු 2022 ඉඳලා මොකද ඇත්තටම කියනවා නම් අපි මේ 74ක් ගත කරන්නේ යටත් විජිතවාදී අවුරුදු 74ක් අපි තාම නිදහස් වෙලා නැහැ. අපි තේරුම් අරගෙන අපි නිදහස් වෙන්න අවශ්‍ය දේවල් ටික කරමු. එහෙම වුණොත් අපිට උළුවන්කම ලැබෙනවා බොහොම ලස්සනට අපේ රට ආයෙමත් අර ප්‍රවුඩ ඉතිහාසයක් තිබ්බ ප්‍රවුඩ ශ්‍රී ලාංකිකයෝ කියන ටයිටල් එකට තැනට ගේන්න. එතකොට අපිට පිටරටින් හංගා කන්න වෙන්නේ අපේ රටේ තියෙන දැනුම් පද්ධතිය, හර පද්ධතිය, මිනිස්සුන්ගේ තියෙන ඇතුලේ තියෙන ඇත්තම ශක්තිය එළියට ගත්තොත් මම අර කලින් එපිසෝඩ් එකේ කිව්වා වගේ මේ එපිසෝඩ් එකෙත් කියන්නේ අපිව අවදි කරගමු. ඒක අපිට කරන්න පුළුවන් වෙන්නේ මෙන්න කාරණේ. අපි කිකිලිව හරියට හදාගමු. උන්න බිත්තරේ අපිට ලස්සනට එළියට ගන්න පුළුවන් වෙනවා. කුණු බිත්තර නෙමේ, හොඳ බිත්තර. එහෙනම් හැමෝටම අවසරයි. මේ කිව්ව කාරණේ තේරුම් ගන්න ඕන කෙනෙක්ට පුළුවන්. මම මේ කරුණු විදිහට ලියලම පෙන්නුවේ ඒකයි. අපි මේ කියන වර්ක් ෆ්ලෝ එකේ හරියට යමු. අපිට එතකොට තව අවුරුදු 10කින් 15කින් 20කින් 25කින් 30කින් හොඳ ලංකාවක් දකින්න පුළුවන් වෙයි. සමහර විට ඔයාලා හිතයි මම බයසින් ඉඳා මට ඒක දකින්න බැරි වෙයි කියලා. හැබැයි මේක චක්‍රාකාරයි.
අපි ඉපදෙනවා මැරෙනවා මැරෙනවා ඉපදෙනවා කලින් විදියට කිව්වා වගේ. එතකොට යම්කිසි දවසක දිනපු ලංකාවක අපිට ආය ඉපදෙන්න පුළුවන් වෙයි. ඒක මාර ලස්සන වෙයි. එහෙනම් හැමෝටම අවසරයි. අපි දිනමු. අපි ජයග්‍රහණය කරමු. එතෙන්ට අපි මහන්සි වෙමු. අපේ ඉදිරි પરම්පරාව වෙනුවෙන් අපි පොඩ්ඩක් මේ ගැන හිතලා කටයුතු කරමු. ලොකු අමාරු දෙයක් නෙමෙයි. අපි අපිව දැනගත්තාම තව අපිට මේ වැඩ කටයුතු කරන්න ලේසි වෙනවා. එහෙනම් හැමෝටම නිදහස් වෙන්න පටන් ගන්න නිදහස් දිනයක් වේවා. මේ 2022 පෙබරවාරි 4 වෙනිදා. එහෙනම් හැමෝටම අවසරයි. මේ අපි හැමෝගෙම පින් පොත.